ජෙස් පීඩ ඔබ සියලු දෙනාටම අද දවසේ 194 වෙනි දවසේ උන්වහන්සේ ඉදිරියේ එන්න දුන්නා කරුණාව නිසා දෙවියන් වහන්සේට ස්තුති කරමු. මේ ආඥාවට ප්‍රථමයෙන් මම දෙවියන් වහන්සේට මේ කරන්න යන ආඥා බාර කරමි. උන්වහන්සේට මේ වෙලාවේ ආඥා කරන්න යනවා. हालेलुया स्वामी जीवन देवियन वහන්සේ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ දෙවියන් වහන්සේ මේ ස්වාමීන් දවසේ මේ 194 වෙනි දවසේ ඔබ වහන්සේ ස්වාමිනේ ඉදිරියට දුන්නා කරුණාව නිසා ස්තුති කරනවා. ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ ලේවඩ දෙවියන් වහන්සේ ස්වාමිනේ මගේ දෙවියන් මේ ආඥාවට සහභාගී වෙන සෑම වහන්සේගේ ඒ දරුවේ බාර කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමිනේ සියලු දෙනාට දෙවියන් වහන්සේ ආශිර්වාද කරමි. ස්වාමීන් වහන්සේගේ බලය දෙවියන් වහන්සේගේ ඒ කරුණාව දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ ආඥාවට සහභාගී වෙන සෑම වහන්සේගේ දරුවට ස්වාමීන් වහන්සේ ආශිර්වාද කරන ස්තුති කරනවා. ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ ලේවඩ දෙවියන් වහන්සේ ස්වාමිනේ මගේ දෙවි පියාණි මේ ස්වාමිනේ කරන නමස්කාර දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ වහන්සේලා ගායනා කරන සෑම ගීතද වහන්සේට බාර කරනවා. ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ ලේවඩ දෙවියන් වහන්සේ ඒ සියල්ලම ස්වාමිනේ සියලු දෙම දෙවියන් වහන්සේ හරියාකාර ස්වාමිනේ කරන්නේ ඔබ වහන්සේ ස්වාමිනේ ආශිර්වාද කළා තයසෙන් ස්තුති කරන දෙවි පියාණි මේ ආඥාවට ස්වාමිනේ අලුතෙන් සහභාගී වෙනවා. ඒ වහන්සේගේ ස්වාමිනේ දරුවෝ සින්වාද ඒක එක්කනට දෙවියන් වහන්සේ මේ වෙලාවේ ස්වාමිනේ ඔබ වහන්සේ සියලු දෙනාට ආශිර්වාද කරන ස්තුති කරනවා. ස්වාමී දෙවියන් වහන්සේ යාඥාවෙන් ස්වාමිනේ ඔබ වහන්සේගෙන් ඉල්ලනා සෑම දේ සියලු දේම ලබා දෙන ස්තුති කරනවා. ස්වාමිනේ ඔබ වහන්සේගේ ශුද්ධ ලේවඩ සියල්ල බාර කරන දෙවියන් වහන්සේ ස්වාමිනේ මගේ දෙවියන් මාන්නව ස්වාමිනේ පටන් ඒ දවස් ස්වාමිනේ 194ක් මෙනතුණා ඒ කරුණාව නිසා උන්වහන්සේට අපි ස්තුති කරමි ප්‍රශංසා කරමු. ස්වාමිනේ වහන්සේගේ ශුද්ධ ලේවඩ දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ අපේ එක එක්කනට දෙවියන් වහන්සේ එන්න දෙමි. ස්වාමිනේ මේ ආඥාවට දෙවියන් වහන්සේ සහභාගී වෙමි. ස්වාමිනේ කිසිම මගේ දෙවියන් එයරුව ස්වාමිනේ පාරවන්න නැතුව දෙවියන් වහන්සේ ඒ වහන්සේගෙන් ඉල්ලනවා ස්වාමිනේ සෑම දෙයක්ම දෙවියන් වහන්සේ ඔව් ස්වාමිනේ ඔබ කරන සෑම ඉල්ලීමක්ද ස්වාමිනේ ඒ සෑම ආඥාවලියමද බාර කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ ලේවඩ ඒ සියලු දෙනාට දෙවියන් යත්තගසමි. ස්වාමිනේ ආශිර්වාද කරමින් වහන්සේ කරුණාව ඒ වහන්සේගේ ස්වාමිනේ මහිම නිදහස් කරන ස්තුති කරනවා. නාසී යේසුස් වහන්සේ උතුම් නාමය ආමෙන් ආමෙන් ජේසුස් ආමෙන්. ස්වාමී දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ ලේවඩ දෙවියන් වහන්සේ ස්වාමිනේ මගේ දෙවි පියාණි මේ ස්වාමිනේ වෙලාවේ දෙවියන් වහන්සේ මේ සඳේ කාල දෙවි පියාණි ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ මගේ දෙවි පියාණන් වහන්සේ ස්වාමිනේ ඒ පාවර දෙවි පියාණන් වහන්සේ එන්න දුන්නා ස්වාමිනේ ඒ ඔබ වහන්සේගේ ස්වාමිනේ බලය නිසා ඔබ වහන්සේට ස්තුති කරන දෙවි පියාණි අපි දෙවියන් වහන්සේට මේ වෙලාවේ ගායනා කරමු. කල්වාරි කුරුසේ හිමි සිරුර තිබුණේ මා පව් නිසා එනගසාලා ඔබේ පව් නිසා එනගසාලා කියනවා ගීතිකාව. ස්වාමී බර කුරුසේ උසුලා ගොල්ගොතට නැගලා කිතු තුමම ලොව පාප දරුව දෙවි පියාණි ස්වාමිනේ කුරුසියේදී ඒ අප්පවට මැරුණා දෙවියන් වහන්සේට අපි මේ වෙලාවේ ගායනා කරමු. කල්වාරි කුරුසේ හිමි සිරුර තිබුණේ මා පව් නිසා එනගසාලා ඔබේ පව් නිසා එනගසාලා කියනවා ගීතිකාව.
දැකලා දෙවියන් වහන්සේ මේ වෙලාවේ කියමු. පස්ස පහර ලැබලා කටුවට විපරදා. දුක දරුවේ ඔබ පාපේ ඉඳා. හිමි දරුවේ කුරුසියේදී නින්දා කියලා. විදේශයේ ඔබගේ ඒ පවුලේ සිටිනා ගැලවීම ලැබලා නැති සහෝදර සහෝදරිය දෙවියන් වහන්සේ මේ වෙලාවේ කියන්නේ ස්වාමිනේ ඔබ වහන්සේ දෙවියන් වහන්සේ ගැලවීම ස්වාමිනේ මේක එක්කනට දෙවියන් වහන්සේ මම ස්වාමිනේ නිදහස් කරමි මගේ ස්වාමිනේ පවුලේ මගේ දෙවියන් වහන්සේ ඒ සහෝදර ස්වාමිනේ සහෝදරයන් මගේ දෙවියන් වහන්සේ ගැලවීම නිදහස් කරන්න කියලා මගේ සියලු දෙනාම දෙවියන් වහන්සේ මේ වෙලාවේ බාර කරමින් ඥානය කරන්නනවා. ස්වාමිනේ ජීවමාන දෙවියන් වහන්සේ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධ දාත්‍ර දෙවියන් වහන්සේ ස්වාමිනේ ගැනීම ලැබෙන සෑම දෙනා බාර කරනවා ස්වාමිනේ ඔබ වහන්සේගේ ශුද්ධ ලේවර දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ ගැනීම ලැබලා නැති දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ ආඥාවට සහභාගීලා දෙවියන් වහන්සේ සිරිනා ඔවුන්ගේ ස්වාමිනේ පවුලේ දෙවියන් වහන්සේ ඒකාවට ස්වාමිනේ ගැනීම ලැබෙන නැති වගේ පවුලේ ස්වාමිනේ ගැනීම ලැබෙන නැති ස්වාමිනේ ඔබ වහන්සේගේ ස්වාමිනේ ලැබෙන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ කියන දෙවියන්නි මගේ ස්වාමිනේ ගැනීම ලැබෙන නැති දෙවියන් වහන්සේ ඒ මගේ ස්වාමිනේ පවුලට වහන්සේ ගැලවීම ලබා දෙන්න කියලා මගේ සියලු දෙනාම දෙවියන් වහන්සේ මේ වෙලාවේ බාර කරමි ස්වාමිනේ ඔබ වහන්සේ ශුද්ධ ලේවර දෙවියන් වහන්සේ ඒ සෑම දෙනාම වහන්සේලට බාර කරන දෙවියන්නි ඒ ස්වාමිනේ සියලු දෙනාට වහන්සේ ගැලවීම නිදහස් කරමින් දෙවියන්නි ඔබ වහන්සේ ස්වාමිනේ ගැලවීම ලබා දෙමින් දෙවියන් වහන්සේ ආශිර්වාද කරමි ස්වාමිනේ ඔබ වහන්සේගේ ස්වාමිනේ බලය දෙවියන්නි ඒ වහන්සේගේ ස්වාමිනේ මහිම මේ වෙලාවේ එක එක්කෙනා කෙරෙහි ස්වාමිනේ නිදහස් කළ ස්වාමිනේ අත්ගස්සන නිසා ස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමිනේ බලත් නාමයට දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ මගේ දෙවියන්නි ඒ ගැනීම ලබන ඇති ස්වාමිනේ ඔව් මගේ දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ ඔහුගේ ජීවිතයේ දෙවියන්නි ඒ ස්වාමිනේ කලින් සිටියා දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ පාප මගේ දෙවියන් වහන්සේ ඒ ජීවිතවලිය වහන්සේ ඔවුන්ගේ ස්වාමිනේ ගල්වමින් දෙවියන් වහන්සේ නිදහස් කරමින් ස්වාමිනේ ඒක එක්කෙනාගේ දෙවියන් වහන්සේ හදාතර වහන්සේ අතගස්සමින් ස්වාමිනේ ආශිර්වාද කරන දෙවියන්නි
ඔබ වහන්සේ ස්වාමිනේ බලත්ව සුද්ධ ලේවර දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ මගේ දෙවි පියාණි ඔහුගේ ස්වාමිනේ හදවතට වහන්සේ මේ වෙලාවේ කතා කරමින් අතගැසෙමින් දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ කෙනාට දෙවි පියාණි නැලවීම වහන්සේ නිදහස් කරන සස්තෝදි කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ බලත්ව නාමයේ දෙවි පියාණි මේ ස්වාමිනේ ඒ කෙනාට ස්වාමිනේ අතගැසෙමින් දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ බලය මේ වෙලාවේ නිදහස් කරමින් දෙවි පියාණි ස්වාමිනේ ඔහුගේ ස්වාමිනේ පාප වලින් දෙවියන් වහන්සේ ඒ විමත්කමී ස්වාමිනේ මගේ දෙවි පියාණි සිරිනාව සෑම දෙනා බාර කරන දෙවි පියාණි ඔහුගේ ස්වාමිනේ විමත්කම් සෑම දෙම ඉවත් කරමින් දෙවියන් වහන්සේ මේ ස්වාමිනේ ඔබ වහන්සේ ඔහුගේ ස්වාමිනේ මගේ දෙවි පියාණි මගේ දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ විමත්කමී ඔබ වහන්සේ එක එකනාම ගලවෙමින් දෙවියන් වහන්සේ ඈඩ් කරමින් ස්වාමිනේ ඔබ වහන්සේ ආශිර්වාද කරන සස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමිනේ බලත් උදාර දෙවි පියාණි මේ ස්වාමිනේ සෑම දිනකට දෙවි පියාණන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ බලය ඔබ වහන්සේගේ මහිමෙන් නිදහස් කරමින් ඒක එකනට ස්වාමිනේ ඔබ වහන්සේ ගැලවීම නිදහස් කරන සස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමිනේ ඒ දාත දෙවි පියාණි ඔබ වහන්සේගේ ස්වාමිනේ බලවත් ක්‍රියා කර දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ කෙනා තුළ මේ වෙලාවේ ක්‍රියා කරන ස්වාමිනේ ආශිර්වාද කරමින් දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමිනේ කරුණාවද ඒ නිදහස් කරන සත්‍යද කරන දෙවියන්නි ඔබ වහන්සේගේ ස්වාමිනේ ශුද්ධෝලේ දෙවියන් වහන්සේ ස්වාමිනේ ඔබ මගේ දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ මා ද්‍රව්‍යවනි ගලවමින් දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ මා ද්‍රව්‍යවනි මගේ දෙවියන්නි ඒ හැවෙලා සිටිනා සෑම දිනම දෙවියන් වහන්සේ ස්වාමිනේ ගලවලා ස්වාමිනේ ඈඩ් කරමින් දෙවියන් වහන්සේ ඒ කිසිම මගේ දෙවියන් වහන්සේ වන්දන වෙන්න ස්වාමිනේ ඇවිල්ලා නැතුව දෙවියන් වහන්සේ ඒ සෑම දෙයක්ම ස්වාමිනේ ඈඩ් කරමින් දෙවියන් වහන්සේ ඔය ස්වාමිනේ වලි ගලවලා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමිනේ ඒ එක ස්වාමිනේ වන්දනාවලි ඈඩ් කරමින් සස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමිනේ බලත් දෙවියන් වහන්සේ ඒ ස්වාමිනේ සියලු දෙනාට දෙවියන් ආශිර්වාද කරමින් දෙවියන් ඔබ වහන්සේගේ ස්වාමිනේ බලය දෙවියන් ඒ ඔබ වහන්සේගේ ස්වාමිනේ මහිම දෙවියන් වහන්සේ ඒ සෑම දෙනාම බාර කරනවා ඔබ වහන්සේගේ ස්වාමිනේ ආශිර්වාද කරලා අත්දැකලා දෙවියන් වහන්සේ ඔබේ ස්වාමිනේ ජීවිත ගලවන සතුටු කරනවා නාමයේ යේසුස් වහන්සේගේ උතුම් නාම සායන ආමෙන් නාමයෙන් ජේසුස් ආමෙන් හාලෙලුයා ස්වාමී බාරෙන්නේ මා ඔබේ අතට මා කැමැත්ත හැරලා මාගේ ගැලුම් කරුණිතුරු සමිඳුන් සැනසුම් කරු සුඳුරු මගේ අයිතිකාරයෙන් දේලා ඔබතුම වේගරු කියලා දෙවියන් වහන්සේ මේ වෙලාවේ ගායනා කරපු බාර වෙන්නේ මා ඔබේ අතට මා කැමැත්ත හැරලා කියනවා ගීතිකා Mama,
දෙවියන් වහන්සේ මා කැමැත්ත හැරදා ස්වාමීනි මගේ දිව්‍යානි මාගේ ගැලුම් කරුමිදුරු සමිදුන් සැනසුම් කරු සොදුරු දෙවියන් වහන්සේ ස්වාමීනි මගේ අයිතිකාරයෙන් නේදා ඔබතුම වේගරු කියලා දෙවියන් වහන්සේ මේ වෙලාවේ මම දෙවියන් වහන්සේ මේ වෙලාවේ ආඥා කරන්න යනවා එක්කැනේ සෑම දෙයක්ම වහන්සේ මේ වෙලාවේ බාරක විනාශ කරන්න නොබලක් යවන දෙවියන් වහන්සේ කියන්නේ ස්වාමීනි ඔබ වහන්සේ දෙවියන් වහන්සේ මට ස්වාමීනි රැකියාව ලබා දෙමි මට ස්වාමීනි වහන්සේ ආශිර්වාද කරන්න කියලා මගේ සියලු නාම දෙවියන් වහන්සේට මේ වෙලාවේ බාරක විනාශ කරන්න හාලෙලුයා ස්වාමීනි වහන්සේගේ ශුද්ධත්ව දෙවියන් ස්වාමීනි රැකියාව සිනා සෑම දෙයක් බාර කරනවා ඔබ වහන්සේගේ ස්වාමීනි බලතු දෙවියන් එක්ලා ස්වාමීනි බලාපොරොත්තු වෙන දෙවියන් වහන්සේ ඒ සිනා ස්වාමීනි සෑම දෙනාට වහන්සේ අතගස්නේ මේ වෙලාවේ දෙවියන් ඔබ වහන්සේගේ ස්වාමීනි බලය දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ස්වාමීනි මහිමෙන් දෙවියන් මේ ස්වාමීනි කෙනා කෙනා තම දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමීනි අතගස්නේ දෙවියන් ආශිර්වාද කරන දෙවියන් වහන්සේ ඒ ඔබ වහන්සේගේ ස්වාමීනි බලය මගේ දෙවියන් ඒ සියලු දෙනාගේ ස්වාමීනි තබෙන් සස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමීනි බලත් ස්වාමීනි මගේ දෙවියන් ඒ රස්සාවට ස්වාමීනි අහිමි වෙලා ගියා ඒ සෑම දෙනාම බාර කරන දෙවියන් වහන්සේ ස්වාමීනි මගේ දෙවියන් ඒ රස්සාවට ස්වාමීනි මගේ දෙවියන් වහන්සේ නැතුව මේ ආඥාවට සහභාගී වෙලා සිටිනා සෑම දෙනා සියලු දෙනා බාර කරනවා ඔබ වහන්සේගේ ස්වාමීනි ශුද්ධ රේවණ දෙවියන් ඔවුන්ගේ ස්වාමීනි වහන්සේ කරන්නා කණ්ඩලව දෙවියන් වහන්සේ ඒ ආඥාව ස්වාමීනි අසමින් මේ වෙලාවේ ඒක එක්කනට ස්වාමීනි පිළිතුරු ලබා දෙමි ඔබ වහන්සේ ස්වාමීනි අතගස්න දෙවියන් වහන්සේ ස්වාමීනි උදාර තියෙන අයිමේ පතර දකිමින් දෙවියන් වහන්සේ ඒ රස්සාවලින් ස්වාමීනි කතා කරමින් රස්සාවලින් ගිහින් දෙවියන් වහන්සේ ස්වාමීනි රස්සාවල නොකර දෙවියන් ඒ රස්සාවෙන් ස්වාමීනි කරන්නේ නැතුව ඒ ණය වෙලා ස්වාමීනි වගේ වා ගන්න මගේ දෙවියන් වහන්සේ ඒ බැරුව ස්වාමීනි ඕට රස්සාවක් නැතුව දෙවියන් වහන්සේ ඒ ණය වෙලා ස්වාමීනි තිබෙන්නා ඒ සියලු දෙම ස්වාමීනි ගවා ගන්න බැරුව සිටිනාද ඔබ වහන්සේගේ ස්වාමීනි දැතර මගේ දෙවියන් ඒ සියලු ස්වාමීනි දකිමින් දෙවියන් වහන්සේ මේ වෙලාවේ ස්වාමීනි ඒක එක්කනට දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමීනි ආශිර්වාද කරනවා අදගස්සේ සතුටු කරනවා නාසී යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන් නාමයෙන් ජේසු ආමෙන් අපි දෙවියන් වහන්සේ මේ වෙලාවේ ගායනා කරමු දෙවිතුනි ඔබ දුන්නු තුම් ත්‍යාගය යේසුස් සම්විධාන රජදුනි ඔබ දුන් අනගි තිරියයි සාමි කුමරාණු කියලා හාලෙලුයා ස්වාමීන් වහන්සේගේ නාම දෙවියන් ස්වාමීන් වහන්සේ දුන්නා ස්වාමීන් තුම් ත්‍යාගය දෙවියන් වහන්සේ යේසුස් සම්විධාන ඔබ වහන්සේ ස්තුති කරන දෙවියන් Samidano Rajaduni Abadun
ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. ඔබට මහිමය වේවා තාත්තේ. ඔබට ගෞරව කරනවා තාත්තේ. ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. අහස පොළොව මැව්වා වූ සර්ව පරාක්‍රම වූ සර්ව බලධාරී දෙවියන් වහන්සේ ස්වාමීනි. අපි දෙවියන් වහන්සේ මේ වෙලාවේ ස්තුති කරනවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. ඔබ වහන්සේ අපිට දුන්නා වූ ඒ උතුම් ගැලවීම නිසා ස්වාමීනි ඔබ වහන්සේට ස්තුති කරනවා මගේ දෙවියන් වහන්සේ. ස්වාමීනි ඔබ වහන්සේ අපිව ගලවන්ටම කියලා දෙවියන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේ මේ පොළොවට ආපු නිසා දෙවියන් වහන්සේ අපිට දුන්නා වූ ඒ උතුම් ගැලවීම නිසා ස්තුති කරනවා මගේ තාත්තේ ස්වාමීනි. අපි පාපෙන් හිටියා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. අපි ලෝකෙට ගිහිල්ලා හිටියා දෙවියන් වහන්සේ. අපි රෝගයෙන් හිටියා මගේ දෙවියන් වහන්සේ. අපි ස්වාමීනි දුගී වෙලා හිටියා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. ඔබ වහන්සේ අපිව දෙවියන් වහන්සේ ස්වාමීනි දුගී භාවය නැති කරලා ස්වාමීනි අපේ පාපය ඔබ වහන්සේ දෙවියන් වහන්සේ කමාව දීලා අපේ පාපයට සමාව දීලා අපේ අපි තුලින් දැන් අපිට ඒවා කියලා දීලා ඔබ වහන්සේ පාපය අපෙන් නැති කරලා දෙවියන් වහන්සේ අපේ රෝගය ඔබ වහන්සේ පහ කරලා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි අපි රෝගීව හිටියා ස්වාමීනි. අපි දුබලව හිටියා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. අපි අසරණව හිටියා තාත්තේ ඔබ වහන්සේ ස්වාමීනි අපේ අසරණකම පහ කරලා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේ අපිට දෙවියන් වහන්සේ සරණයක් වෙලා ශක්තියක් වෙලා ස්වාමීනි ඔබ වහන්සේට ආරක්ෂාවක් වෙලා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි අපිට දෙවියන් වහන්සේ ස්වාමීනි රැකවරණයක් වෙලා ඉන්නවා මගේ දෙවියන් වහන්සේ. ඒ විතරක් නෙමෙයි ස්වාමීනි අපේ ජීවිතේම ඔබ වහන්සේ දෙවියන් වහන්සේ ස්වාමීනි වෙලා ඉන්නවා මගේ දෙවියන් වහන්සේ. ස්වාමීනි අපි ඔබ වහන්සේට ප්‍රේම කරා නෙමෙයි ඔබ වහන්සේ අපිට ප්‍රේම කරේ මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. ඒ ප්‍රේමයේ දෙවියන් වහන්සේ ස්වාමීනි නොවෙනස්ව දෙවියන් වහන්සේ හැමදාම තියෙන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා මගේ දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ අපිට දැක්වා ඔය අනගී ප්‍රේමය නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා මගේ තාත්තේ. ඔබ වහන්සේට ගෞරව කරනවා මගේ තාත්තේ. ඔබ වහන්සේ බලවන්තයි ස්වාමීනි. ඔබ වහන්සේ ජීවමානයි. ඔබ වහන්සේට කරන්න බැරි දෙයක් නෑ තාත්තේ. මේ සැන්දෑ කාලේ ස්වාමීනි ඔබ වහන්සේත් එක්ක එකතු වෙලා ඉන්න මේ දරුවන් දිහා ඔබ වහන්සේ බලන්න. ස්වාමීනි අපි දිහා ඔබ වහන්සේ බලන්න මගේ දෙවියන් වහන්සේ. අපේ මේ ආක්ෂාව අසන්න ස්වාමීනි. දෙවියන් වහන්සේ ස්වාමීනි දවස් 194ක් තිස්සේ අපි කරන්නා මේ ආක්ෂාව ඔබ වහන්සේ අස්සලා ස්වාමීනි. ඔබ වහන්සේ අපිට උත්තර දෙන්න මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. මේ ආක්ෂාවට ස්වාමීනි එක දිගට සම්බන්ධ වෙන්නා වූ ඒ දරුවන්ගේ දෙවියන් වහන්සේ ස්වාමීනි හඬ ශබ්දය අහලා දෙවියන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේ ඔවුන්ට උත්තර දෙන්න කියලා ඔබ වහන්සේට ආශා කරනවා මගේ තාත්තේ. ඔබ වහන්සේගේ කරුණාව ඔබ වහන්සේ ස්වාමීනි යොමු කරන්න මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේ උදව් කරන්න සර්ව බලධාරී සර්ව පරාක්‍රම වූ ධර්මිෂ්ඨ පියාණන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේට මේ වෙලාවේ ආශා කරනවා මොරගසනවා ස්වාමීනි කනලව් කරනවා. ඔබ වහන්සේට කරන්න බැරි දෙයක් නෑ මගේ තාත්තේ ස්වාමීනි. ස්වාමීනි ගොඩාක් ප්‍රශ්න කරදර පීඩා දැනවස තියෙන දරුවෝ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි මම ආශා කරනවා ස්වාමීනි ඔහුගේ හැම ප්‍රශ්නයකම හැම පීඩාවකම ස්වාමීනි ඔබ වහන්සේ නිසි වේලාවට නිසි දවසේදී දැන් වහන්සේ නිසි කාලට ඔබ වහන්සේ උත්තර දෙනවා කියලා දන්නවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. එතකන් ස්ථීරව සිටින්න අන්තිම දක්වාම ස්ථීරව සිටින්න ඔබ වහන්සේ දෙවියන් වහන්සේ උත්තර දෙනකන් දෙවියන් වහන්සේ ස්වාමීනි ස්ථිරව සිටින්න ඔබ වහන්සේ කරුණාව දෙවියන් වහන්සේ මේ දරුවන් කෙරේ ඔබ වහන්සේ යොමු කරන්න කියලා ඔබ වහන්සේට බාර කරනවා. ඔබ වහන්සේ ආශිර්වාද කළ මැනව නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. දෙවියන් වහන්සේ ගායනා කරමු මා බලවත් කරන සම්විධාන තුල සියල්ල කළ හැකි වේ. වඩ සියල්ල කළ හැකි වේ කියලා. Thank you.
මා බලවත් කෙරෙන සංවිධානන් තුල සියල්ල කළ හැකි වේ. මට සියල්ල කළ හැකි වේ. මා බලවත් කෙරෙන සංවිධානන් තුල සියල්ල කළ හැකි වේ. මට සියල්ල කළ හැකි වේ. විහිදුන් අතර දිලිදෙක් විලස වැඩියේ ඔබයි සමිදේ. විහිදුන් අතර දිලිදෙක් විලස වැඩියේ ඔබයි සමිදේ. කල්වාරි කඳු මුදුනේ ගැලවීම දුන් සමිදේ. කල්වාරි කඳු මුදුනේ ගැලවීම දුන් සමිදේ. මා බලවත් කෙරෙන සංවිධානන් තුල සියල්ල කළ හැකි වේ. මට සියල්ල කළ හැකි වේ. මා බලවත් කෙරෙන සංවිධානන් තුල සියල්ල කළ හැකි වේ. මට සියල්ල කළ හැකි වේ. හalleluya ස්වාමී ප්‍රශංසාවේ වදාත්තේ වහන්සේට මහිමය කරනවා දෙවියන් වහන්සේ. වහන්සේට ගෞරව කරනවා මගේ තාත්තේ. ජේසුනේ වහන්සේ අපිට දුන්නා මේ කරුණාව, මේ අනගි ප්‍රේමය, අනුග්‍රහය නිසා වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. මේ රාත්‍රී කාලේ නිසා ස්තුති කරනවා ස්වාමීනි. මා බලවත් කරන තරන් වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන් මගේ දෙවියන් වහන්සේ. ස්වාමීනි ඔබ වහන්සේ දෙවියන් වහන්සේ ස්වාමීනි එදා ඒ ලාසරුස් මැරිලා ඉද්දි මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි මාර්තා හා මරියා ළඟට ඔබ වහන්සේ ඇවිල්ලා කියනවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි යේසුස් වහන්සේ ඔබ වහන්සේ ඇවිල්ලා කිව්වා මාර්තා මරියා උඹලා විශ්වාස කරනවා නම් මේ වෙලාවේ මට පුළුවන් හාස්කම කරන්න කියලා මගේ දෙවියන් වහන්සේ. ස්වාමීනි දවස් 3ක් දෙවියන් වහන්සේ ස්වාමීනි මැරිලා හිටපු දෙවියන් වහන්සේ ස්වාමීනි ඒ ලාසරුස් දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ දෙවියන් වහන්සේ ස්වාමීනි එදා දෙවියන් වහන්සේ කුණු වෙලා තිබ්බ ලාසරුස්ගේ ශරීරය දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ ලාසරුස්ට කතා කරද්දී ලාසරුස් නැගිටලා එළියට පිටතට එන්න කියලා දෙවියන් වහන්සේ ස්වාමීනි ලාසරුස් පිටතට ආවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි. දෙවියන් වහන්සේ ස්වාමීනි අද දවසේ ඔබ වහන්සේ මාව බලවත් කරනවා නම් මට සියල්ල කරන්න පුළුවන් මගේ දෙවියන් වහන්සේ. අද දෙවියන් වහන්සේ ස්වාමීනි ගොඩාක් ප්‍රශ්න නිසා, අද කරදර නිසා, ස්වාමීනි රෝගය නිසා දෙවියන් වහන්සේ ස්වාමීනි පොඩි වෙච්ච ජීවිත ඇති දෙවියන් වහන්සේ ස්වාමීනි තැලිත්ත ජීවිත ඇති මගේ දෙවියන් වහන්සේ පීඩාවටපත් වෙච්ච ජීවිත ඇති මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේට මේ වෙලාවේ මේ ජීවිත බාර කළ මම ආශා කරනවා මගේ තාත්තේ ඔබ වහන්සේ කරුණාව දෙවියන් වහන්සේ වහන්සේ යොමු කරන්න මගේ දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ පුදුම ප්‍රේමය ඔබ වහන්සේ මේ අය වෙලේ යොමු කරන්න කියලා මම ආශා කරනවා මගේ තාත්තේ ආදරණීය පියාණනි ඔබ වහන්සේ උදව් කරන්න ස්වාමීනි ඔබ වහන්සේ උපකාර කරන්න සර්ව බලධාරී සර්ව පරාක්‍රම ධර්මිෂ්ඨ දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ කරුණාව පුදුම ප්‍රේමය අනුග්‍රහය තබලා ඔබ වහන්සේ ආශිර්වාද කරන්න කියලා මම ආශා කරනවා මගේ තාත්තේ වහන්සේ කරුණාව තබලා ආශිර්වාද කරන්න දෙවියන් වහන්සේ ස්වාමීනි මොනවා ප්‍රතිඥා ආශාව දෙවිලා කරන් කාවින්දී ආශා කරන්න කියන්නේ ස්වාමීනි මේ වෙලාවේ ඔබ වහන්සේගේ හස්තයට ස්වාමීනි අනුර පුතා බාර කළ ආශා කරන ස්වාමීනි ඔහුගේ වීසය ගැන අපි දැන් අවුරුද්දක් තිස්සේ ආශා කරන මගේ දෙවියන් වහන්සේ නමුත් යනවා ස්වාමීනි අපිට තියෙන ආශා කරන්න පමණයි ඔබ වහන්සේ කිව්වා නුඹලා ආශා කරපන්න මම නුඹට දන්න මහත් අමාරුදේ මඹට පෙන්වන්න යනවා කියලා ස්වාමීනි මේ වෙලාවේ අනුර පුතාගේ වීසය ගැන ආශා කරන පවුලේ වීසය ගැන ආශා කරන ස්වාමීනි ඒක දෙවියන් වහන්සේ ප්‍රමාද කරන්න යම් හේතුවක් ඇති මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි දැන් වහන්සේ නම් අපි ආශා කරනවා ස්වාමීනි වීසයක දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ හරි කාලයට හරි වෙලාවට දෙවියන් වහන්සේ ලැබෙන්න සලස්වන්න මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි කිසිම දෙයක් සමතර මුදලක් දෙවියන් වහන්සේ නොදී ඒ වීසය ලබා ගන්න වහන්සේ කරුණාව දෙන්න මගේ දෙවියන් වහන්සේ ඒ වගේම ඒ වහලා තියෙන එම්බසි දෙවියන් වහන්සේ ස්වාමීනි ඇරෙන්ට් ඕනි කියලා මම ආශා කරනවා මාවත් ඇරෙන්ට් ඕනි කියලා මම ආශා කරනවා ඒ වගේම ස්වාමීනි රෝගීව ඉන්නා වූ යසන්ත කුමාර බාර කරනවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි ඒ දෙවියන් වහන්සේ ස්වාමීනි කැල්සියම් දෙවියන් වහන්සේ ස්වාමීනි ඒ ගල් වෙලා ඉන්නා වූ යසන්ත කුමාර ගැන මේ වෙලාවේ ආශා කරනවා නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඒ රෝගය සම්පූර්ණ මේ දරුවා තුලින් පහ වෙලා යන්න ඕනි කියලා මම ආශා කරනවා ස්වාමීනි වහන්සේ උදව් කරන්න ස්වාමීනි වහන්සේ උපකාර කරන්න මගේ දෙවියන් වහන්සේ වහන්සේ සරණයි ඔබ වහන්සේ ශක්තියයි මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ උදව් කරන්න
ස්වාමිනේ වහන්සේ ජයග්‍රහණය දෙන්න කියලා මම ආරාධනා කරනවා ස්වාමිනේ. යසන්ත කුමාරට වහන්සේ ආශිර්වාද කරන්න ස්වාමිනේ. දෙවියන් වහන්සේ ස්වාමිනේ අපි මේ ආරාධනා කරද්දී ඔහුගේ ස්වාමිනේ ගලලා තියෙන කැල්සියම් යනවා ස්වාමිනේ මුදු මොලොක් වෙන්න ඕනේ මගේ දෙවියන් වහන්සේ ස්වාමිනේ. ඒවා යනවා ස්වාමිනේ දිය වෙලා යනවා. යේසුගේ නාමයෙන් මම දකින්න ඕනේ මේ දේවල් දිය වෙලා යන දවස ගානේ දේවල් දිය වෙලා යනවා දකින්න ඕනේ දෙවියන් වහන්සේ. ස්වාමිනේ ඔහුගේ ඇදහිල්ල අනුව ඒ වගේම ස්වාමීන් අපි ඔහුට කියලා දෙනවා මේ විදිහට ආරක්ෂා කරන්න මේ විදිහට ආරක්ෂා කරලා වතුර බොන්න මේ විදිහට ආරක්ෂා කරලා තෙල් ගන්න ඒ වගේම අපි ආරක්ෂා වීඩියෝ එකක් දාලා තියෙනවා ඒ ආරක්ෂා වීඩියෝ එක තුල ඒ ආරක්ෂා වීඩියෝ එක අහලා ඒ ආරක්ෂාවල් ඒ විදිහට කරන්න කියලා ස්වාමීන් මේ දේවල් දැනන්සේ දරුවා කරද්දී ඔහුගේ ශරීරයේ තියෙන මේ කැල්සියම් දැනන්සේ වැඩි වෙලා තියෙන කැල්සියම් දිය වෙලා ගිහලා ඔහුට ශක්තිය එන්න ඕනේ කියලා මම ආරක්ෂා කරනවා ස්වාමීන් වහන්සේ ඔහුට ශක්තිය දෙන්න ඔව් දැනන් ස්වාමීන් අපි කියලා තියෙන විදිහට ඔහුගේ ආරක්ෂා කරද්දී ඔහු ඒ තෙල් ආලේප කරද්දී ජලයේ බොද්දී දෙවියන් වහන්සේ ස්වාමීන් කැල්සියම් දිය වෙලා යන්න ඕනේ ඒ කකුල් දල් වෙලා තියෙනවා සංදි වලට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් මම අන්න කරනවා ඒ සියලුම සංදි යේසුගේ නාමයෙන් බුරුල් වෙන්න ඕනේ යේසුස් වහන්සේගේ නාමයෙන් සියලුම හන්දිපත් යේසුස් වහන්සේගේ නාමයෙන් ලේබල බලෙන් බුරුල් වෙන්න ඕනේ කියලා මම ආරාධනා කරනවා යේසුගේ නාමයෙන් ස්වාමීනි ඔබ වහන්සේම උපකාර කරන්න ඔබ වහන්සේ කරුණාව පුදුම ප්‍රේමයේ හස්තය ඔබ වහන්සේ තබලා වහන්සේ මේ දරුවට ආශිර්වාද කරන්න උපකාර කරන්න කියලා ආරාධනා කරනවා රීබා රබා රමා ශිකනදලේ බෙරේ අයිකලවරියන් දේරිවි ශන්දරරිවි කාලා ස්වාමීනි උපකාර කළා වහන්සේ ආශිර්වාද කරන්න ඔබ වහන්සේ කරුණාව හස්තය ඒ පුදුම ප්‍රේමයේ අනුග්‍රහය ඔබ වහන්සේ දරුවා තුළ තබන්න කියලා මම ආරාධනා කරනවා මගේ තාත්තිය උපකාර කරන්න මේ වෙලාවේ නිවාස ප්‍රශ්න තියෙන අය වෙනුවෙන් මම ආරාධනා කරන්න යනවා තව මොකද ආශිර්වාද බලන්න නිවාස ප්‍රශ්න තියෙන අය වෙනුවෙන් මම මේ වෙලාවේ ආරාධනා කරනවා ස්වාමීන් වහන්සේ තුළ ඔබට පුළුවන් ඔබට නිවාස ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ආරාධනා කරන වෙලාවේ ඔබ දන ගහලා අද්දක උස්සලා ඔබ ආරාධනා කරන්න මම දන්නේ ඔබ කී දෙනෙක් මෙවැනි කැපවීම කරනවාද කියලා මම කියන්නේ නෑ මේ වැඩ කරන අයට මේ වෙලාවේ මැද පෙර දිග ඉන්න මේ කුස්සිය උයෝයේ අහගෙන ඉන්න අම්මලා ඉන්නවා සහෝදර සහෝදරීන් මම ඒගොල්ලන්ට නෙමෙයි මම කතා කරන්නේ ගෙවල් වලට වෙලා ඉඳගෙන පුටුවේ ඉඳගෙන ඒ වගේම සැටියේ ඉඳගෙන ඒ වගේම ඇඳේ බුදියගෙන යාක්ෂාව අහන අය ඉන්නවනම් ඔබට මේ යාක්ෂාවේ පිළිතුරක් ඕන නම් ඔබ බිමට බැහැලා දන ගහලා අද්දක උස්සලා ඔබ දෙවියන් වහන්සේට යාක්ෂා කරන්න ස්වාමීන් වහන්සේ ඔබට උත්තර දෙන්න යනවා එහෙම තමයි දෙවියන් වහන්සේ තුළ අපි යාක්ෂාවෙන් පිළිතුරු ලබන්නේ අද ගොඩාක් අය පුරුදු වෙලා තියෙනවා පාස්ටර් යාක්ෂා කරන්න සිස්ටර් යාක්ෂා කරන්න කියලා පාස්ටර් සිස්ටර් නෙමෙයි යාක්ෂා කරන්න අපි යාක්ෂා කරද්දී දෙවියන් වහන්සේ අපේ ආණ්ඩු ශබ්දය අහලා උත්තර දෙන්න යනවා ඒ වගේම අපි මදහත්කාරකම් කරන එක ඇත්ත අපි කියනවා ස්වාමීනි ඔබ වහන්සේ මේ දරුවන්ට උත්තර දෙන්න කියලා මම යාක්ෂා කරනවා නිවාස ප්‍රශ්න තියෙනවා දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ දෙවියන් වහන්සේ මේ දරුවන්ට දෙවියන් වහන්සේ ස්වාමීනි වහන්සේ ආශිර්වාද කරන්න දෙවි පියාණන් වහන්සේ කරුණාව ඔබ වහන්සේගේ පුදුම ප්‍රේමය දෙවියන් වහන්සේ ස්වාමීනි නිවාස ප්‍රශ්න තියෙනවා නිවසල කුලිය ගෙවා ගන්න බැරුව දෙවියන් වහන්සේ ස්වාමීනි දැන් කුලියට ජීවිත කාලෙම කුලියට ඉන්නවා දෙවියන් වහන්සේ ඒ වගේම නිවස් හදාගන්න පටන් අරගෙන ලෝන් බලාපොරොත්තුෙන් ඉන්නවා ලෝන් හම්බෙලා නැති අය ලෝන් ගෙවා ගන්න බැරුව ඉන්න අය දෙවියන් වහන්සේ නිවෙස් හදා නිම කරගන්න බැරිව ඉන්න අය යේසුනේ මේ වෙලාවේ ඕන් දන ගහලා වහන්සේට ආරක්ෂා කරනවාද අත වහන්සේට එස වෙනවද මම ආරක්ෂා කරනවා නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඒ ලේවල බලෙන් ස්වාමීනි දෙවියන් වහන්සේ නිවාස ප්‍රශ්න දෙවියන් වහන්සේ ස්වාමීනි මොවුන්ගේ කනලව්ව මැද්දේ කැපවීම මැද්දේ වහන්සේ ඒ නිවාස ප්‍රශ්න වහන්සේ විසදලා වහන්සේ ආශිර්වාද කරන්න කියලා මම ආරක්ෂා කරනවා රිබාෂී කල බල රියන් දේරිවි ශන්දර විකාලා ස්වාමීන් වහන්සේ කරුණාව පුදුම ප්‍රේමය තබල වහන්සේ ආශිර්වාද කරන්න ස්වාමීන් වහන්සේගේ අස්සෙට සියල්ල බාර කරනවා ඔබ වහන්සේ කරුණාව පුදුම ප්‍රේමය අනුග්‍රහය තබලා ඔබ වහන්සේ ආශිර්වාද කරන නිවාස ප්‍රශ්න විසඳන්න යේසුනේ ලෝන් පාස් වෙන්න ඕනේ ඒ හදාගෙන නිම කරගන්න බැරුව ඉන්න නිවෙස් සදා නිම කරගන්න ඔබ වහන්සේ කරුණාව ඔබ වහන්සේ නිදහස් කරන්න කියලා මම ආරක්ෂා කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් මම මේ වෙලාවේ සාක්ෂියක් දාලා තියෙනවා ස්ටෙලා විවියන් කියනව සහෝදරි එයාගේ කකුලේ කැක්කුම හොඳයි කියලා ජේසු බලවත් ජේසුට ස්තුති කරන්න කියලා දාලා තියෙනවා දෙවියන් වහන්සේට ස්තුති වේවා ස්වාමීනි ඔබ වහන්සේ දැනවන්සේ සහෝදරියගේ දැනවන්සේ කකුලේ අමාරුව ඔබ වහන්සේ සුව කරපු නිසා ස්තුති කරනවා අයි මේ වෙලාවේ දියවැඩියාව
තියෙනා අය වෙනුවෙන් අපි ආරක්ෂා කරමු. මම රෝගී වෙනුවෙන් මම ආරක්ෂා කරන්න යනවා. මම විශේෂ රෝගී වෙනුවෙන් ආරක්ෂා කරේ. ඔබ දියවැඩියාව තියෙන අය වෙනුවෙන් මම ආරක්ෂා කරන්න යනවා. ඔබට පුළුවන් අපි අන්තිමට ඒ ආරක්ෂා කරන ජලය ඔබට පුළුවන් ඒ දවසට 3 පාරක් ඒ ජලය තියාගෙන ඔබ බොන්න හොඳට හැබැයි පොඩ්ඩක් නෙමෙයි හොඳ කෝප්පෙන් එකක් ඔබ ජලය බොන්න ඒ දවසට 3 පාර බොද්දි එක පාරක් බොද්දි හොඳට බොන්න දෙවියන් වහන්සේ තුල විශ්වාසයෙන් බොන්න ස්වාමිනී මේ ජලය මම මේ ආරක්ෂා කරපු ජලය බොද්දි මගේ ශරීරයේ තියෙන ඒ ලේවල සීනි සම්පූර්ණයෙන්ම පහ වෙලා යන්න ඕනේ කියලා ඔබ බොන්නේ කොලෙස්ටරෝල් තියෙන අය ස්වාමිනී මේ ජලය මම ආරක්ෂා කරපු ජලය බොනවා සම්පූර්ණයෙන්ම කොලෙස්ටරෝල් බහැලා යන්න ඕනේ කියලා ඔබ විශ්වාසයෙන් බොන්න ස්වාමින් වහන්සේ ඔබට ආශිර්වාද කරන්න යනවා ස්වාමීන් වහන්සේ ඔබව සුව කරන්න යනවා හalleluya මම මේ වගේ මම ආරක්ෂා කරන්න යනවා මේ වෙලාවේ දරුවෝ නැතුව ඉන්නව මොනවාද අය ඉන්නවා මේ ආරක්ෂාවට සම්බන්ධ වෙලා ස්වාමීන් වහන්සේ තුල මේ අවුරුද්දේ මුලින් ඉඳන්ම වුන් සම්බන්ධ වෙලා ඉන්නවා මම ආරක්ෂා කරනවා ඔබ ඉන්න තැන දරුවෝ නැතුව බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඔබ මේ වෙලාවේ නිදහස්ව ඉන්නවා නම් ඔබ කවදාකවත් පුතේ මේ ආරක්ෂාව පටන් ගත්තම ඔබට පුළුවන් නම් පුළුවන් තරම් වෙලා අත් දෙක පාත් දාන්න නැතුව අත් දෙක උස්සගෙන ඔබ නිදහසේ ඉන්න කෙනෙක් නම් ආරක්ෂා කරන්න ඔබට බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔබට ප්‍රශ්නයක් තියෙන කෙනෙක් නම් ඔබ එහෙම ආරක්ෂාවට සම්බන්ධ වුණොත් ඔබට ආරක්ෂාවට දෙවියන් වහන්සේ උත්තර දෙන්න යනවා නැත්නම් මේක අහගෙන ඉන්න කෙනෙක් නරඹන්නෙක් වෙලා ඔබ අහලා යනවනම් ඉතින් ඒකයි ගොඩක් අය මට කියනවා ඔයගොල්ලෝ වීඩියෝ එක දාන්නකෝ එතකොට ඔයගොල්ලන් ආරක්ෂා කරනවා අපිට පේනවනේ කියලා. ඇත්තටම අපිට මේ නරඹන්න අපිට අවශ්‍ය නැහැ. අපිට ඕනේ ආරක්ෂා කරන දරුවෝ. ඉතින් ඒකයි ඔබගේ ප්‍රශ්නය වෙනුවෙන් ඔබ දන ගහලා ඔබගේ ප්‍රශ්නය වෙනුවෙන් අත් දෙක උස්සලා ඔබ ආරක්ෂා කරනවා නම් ඔබ හිතා ගන්න මේ ඇස් දෙක වහගෙන ඔබ අත් දෙක උස්සලා මේ ආරක්ෂාව ඉවරනකම් මගේ අත් දෙක පාත් දාන්නේ නැහැ. මගේ ඇස් දෙක අරින්නේ නැහැ කියලා ඔබ හිතා ගන්න. නැත්තම් පංගුවක් වෙලාවට මේ ආරක්ෂාව අහගෙන තවත් දේවල් ෆෝන් එකෙන් බල ඔබ ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් එහෙම අයට දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්න යන්නේ නැහැ. ඔබට මේ ආරක්ෂාවේ උත්තරයක් ඕන නම් හැබැයි උත්තරයක් ඕන නම් ඔබ මේ වෙලාවේ දන ගහන්න ඕනේ. මොකද අපි වැරදි අදහස් අපිට දෙන්න බෑ. අපේ ආරක්ෂාව අහගෙන හිටියා කියලා ඔබ සුව වෙනවා කියලා අපිට කියන්න බෑ. අපේ ආරක්ෂාවට ඔබ සම්බන්ධ වුණා කියලා ඔබ සුව වෙනවා කියලා අපිට කියන්න බෑ. ඔබ මේ ආරක්ෂාව ඔබට දෙන ධෛර්යය මේ ආරක්ෂාව ඔබට දෙන රුකුලක් ඔබට ආරක්ෂා කරන්න දෙන මොනවද කියන්නේ තල්ලුවක් ඔබගේ ආරක්ෂා ජීවිතේ වර්ධනය කරන්න. ඉතින් මේ ඒක නිසා මේ ආරක්ෂාව අහගෙන ඉඳලා හරියන්නේ නැහැ. ඔබ මේ ආරක්ෂාව ඇහෙද්දී ඔබගේ දන නැමෙන්න ඕනේ. ඔබගේ අත් දෙක උස්සවෙන්න ඕනේ. ස්වාමින් වහන්සේට ඔබ ආරක්ෂා කරන කල්ලි උන්වහන්සේ ඔබට උත්තර දෙන්න යනවා. ස්වාමීනි මම ආරක්ෂා කරනවා. දෙවියන් වහන්සේ දරුවෝ බලාපොරොත්තු වෙන දෙවියන් වහන්සේ අවුරුදු ගණන් දෙවියන් වහන්සේ ස්වාමීන් අවුරුදු 10 15 ගෙවිච්ච අය ඉන්නවා දෙවියන් වහන්සේ ස්වාමීනි දරුවෝ නැතුව නමුත් දෙවියන් වහන්සේ ස්වාමීනි දැනස් අපිට අපේ සභාවට දැනස් ස්වාමීනි දැනස් ස්වාමීනි අපි කරනව සේවයට ඔබ වහන්සේ අපිට ඇදහිල්ලක් දීලා තියෙනවා දැනස් ස්වාමීනි අපිට මුණ ගැසුණා හැම කෙනෙකුටම ඔබ වහන්සේ දරුවෝ දුන්නා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි අවුරුදු ගණන් ඔබ වහන්සේ බැලුවේ නැහැ දැනස් ස්වාමීනි ඔවුන්ගේ තියෙන දුර්වලකම් බැලුවේ නැහැ ස්වාමීනි පුරුෂයාගේ තියෙන දුර්වලකම් බැලුවේ නැහැ ස්වාමීනි දැනස් ස්වාමීනි ඒ වගේම භාර්යාවගේ තියෙන දුර්වලකම් ඔබ වහන්සේ බැලුවේ නැහැ ස්වාමීනි වෛද්‍යවරු කිව්වා කවදාකවත් දරුවෝ හම්බ වෙන්නේ නැහැ කියපු අයට ඔබ වහන්සේ දරුවෝ දුන්නා මගේ දෙවියන් වහන්සේ පංගුවක් අයට දරුවෝ දෙන්න තුන් දෙනා දැන් දීලා තියෙනවා මගේ දෙවියන් වහන්සේ ස්වාමීනි මම ආරක්ෂා කරනවා දෙවියන් වහන්සේ ආලේපය ස්වාමීනි කරුණාව මේ වෙලාවේ දෙවියන් වහන්සේ ස්වාමීනි දරුවෝ බලාපොරොත්තු වෙන අත් දෙක ඔස්සගෙන දන ගහගෙන දෙවියන් වහන්සේ ස්වාමීනි ඉන්නා උදයන් වහන්සේ ස්වාමීනි මේ දැනස් පවුල් වලට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න යේසුගේ නාමයෙන් නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් මම ආරක්ෂා කරනවා ඔබ වහන්සේ ආශිර්වාද කරන්න කියලා මම ආරක්ෂා කරනවා රීබා ශික්කල බල ඕ රීබා රමනදල බල හalleluya දෙවියන් වහන්සේ ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් ආශිර්වාද කරන්න කියලා මම ආරක්ෂා කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් විනාඩියක් නැවතිලා අහන්න කියන ප්‍රේ එක අහලා මගේ දරුවට සතියක් බොන්න දුන්නා වතුර ඔහුගේ පීනස නැති වෙලා ගියා ගොඩක් දුක් විඳා මගේ පුතා ජේසුස් වහන්සේට ස්තුති කරනවා කියලා සාන්ත කුමාර කියනවා සහෝදරයා දාලා තියෙනවා. ඉතින් මේ වගේ පුතේ ඒ ආරක්ෂාව අද අපි කියනවා 11000ක් විතර බලලා තියෙනවා. ඉතින් මේ අයගෙන් බලපු හැම කෙනෙක්ම සුව වෙලා කියලා මැසේජ් දාලා තියෙනවා. ඉතින් ඒක තමයි සාන්ත කුමාරයා දාලා තියෙන ආරක්ෂාව. ඉතින් යසන්ත කුමාර කියනවා මම දරුවටත් මම කියන්න කැමති පුතේ ඔයාට
ඇත්තරම සුවය ඕනනම් ඔයා ඒ ආක්ෂාව දවසට 3 පාරක් ඔයා අහන්න අනිවාර්යෙන් ඔයා අහන්න ඕනේ. වතුර ඒ ආක්ෂාවට වතුර තියලා ඔයා බොන්න ඕනේ. ඔයා හොඳ වෙන ඔයා විශ්වාස කරන්න. ඔයා විශ්වාස කරන්න එපා දොස්තරලා කියපු දේ. ඔයා විශ්වාස කරන්න දෙවියන් වහන්සේට සියල්ල කරන්න පුළුවන්. උන්වහන්සේට කරන්න බැරි දෙයක් නැහැ. උන්වහන්සේ කියනවා මොනවාද උන්වහන්සේ කොරවෙච්ච උප්පත්තියේ ඉඳලා කොරවෙච්ච මිනිස්සෙක් උන්වහන්සේ සුව කරනවා. ඉතින් ඒ වගේ මහා තාස්කම් උන්වහන්සේට කරන්න පුළුවන්. ඒ වගේ උන්වහන්සේ එදා ඒ කරාට වැඩිය හාස්කම් උන්වහන්සේ අපේ ආක්ෂාව තුළ උන්වහන්සේ දැන් කරමින් ඉන්නවා. ඒක නිසා ඔබ විශ්වාස කරන්න දෙවියන් වහන්සේට සියල්ල කරන්න පුළුවන්. අපි මේ වෙලාවේ අපි බයිබලයේ කියවන්න යනවා ස්වාමීන් වහන්සේ තුළ හිතෝපදේශයේ 25 නේද? ඊයේ 24 කිව්වනේ. කාටද මතක හිතෝපදේශයේ කීවෙනි පරිච්ඡේදය ඊයේ ඔයගලන්ගේ දේවගතිතුමිය කියෙව්වේ? කාටද මතක? බලමු අපි කාටද මතක කියලා. මේ වෙලාවේ සියලු දෙනා බයිබලෙ පෙරලා ගන්න. දාලා තියෙනවද කවුරු? ඔව් මැනික් දාලා තියෙනවා. මමත් විනාඩියක් නැවතිලා අහන්න යාච්ඡාවට දවසට 3 වරක් අහලා යාච්ඡා කරන වතුර බීලා තෙල් ආලේප කළා. වසර ගණනාවක් සුව නොවු කොන් දෙකක්ම දෙවියන් වහන්සේ සුව කළා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. මට මතකයි අපි මේ යාච්ඡා පටන් ගත්ත අලුත මැනික්ට දන ගහන්නවත් බෑයි කියලා ඒ දුව අපිට දාලා තිබ්බා. ඉතින් දෙවියන් වහන්සේ සුව කළා තියෙනවා. ඒ වගේ ගොඩාක් අය දෙවියන් වහන්සේ ආශිර්වාද කළා තියෙනවා. හරි මම ඒ ආක්ෂාව මේ ඒ ආක්ෂාව පුතා ඒ ආක්ෂාව අපි දාලා තියෙනවා. මේකේ ඔයගොල්ලෝ දන්නව නේද අපි මේ උඩ ලියලා තියෙන්නේ මේ ඒකේ අන්තිමට දාලා තියෙනවා අපි මේ ලින්ක් එක. මේකටත් අපි දාන්නම් ඒ ලින්ක් එක. ඒ ආක්ෂාව තියෙන ලින්ක් එක අපිට පුළුවන් ඔබට දාන්න. මම මේ වෙලාවේ ඒ ආක්ෂාව තියෙන ලින්ක් එක ඔබට දාන්නම්. ස්වාමීන් වහන්සේ ඒ ආක්ෂාව ඔබ අනිවාර්යයෙන්ම ඔබ දවසට 3 පාරක් ඔබගේ ප්‍රශ්නයක් තියාගෙන ඔබේ කරදරේ තියාගෙන ඔබ ඒ ආක්ෂාව අනිවාර්යයෙන්ම අහන්න. දෙවියන් වහන්සේ ඔයගලන්ට අනිවාර්යයෙන්ම ආශිර්වාද කරනවා. ගොඩාක් අය ඒ ආක්ෂාව අහලා ආශිර්වාද ලැබලා තියෙනවා. හැබැයි ඒ ආක්ෂාව අහලා මේ ඒක අහගෙන ඉන්න නෙමෙයි. ඒ ආක්ෂාව අහගෙන ඔබ ආක්ෂා කරන්න තමයි ඒක දීලා තියෙන්නේ. ඔබ ආක්ෂා කළා ඔබ මොකද අපි ආක්ෂා කරද්දි තමයි ඒ ආක්ෂාව අහගෙන අපි ආක්ෂා කරද්දි අපි යේසුගේ ලේවලින් කියලා ඒවා පිළිගද්දි ඒ වගේම මේ ආක්ෂාවේ ගැලවීමේ ආක්ෂාව කියනවා. ඒක පිළි අරගෙන ඒ වගේම පාප වලට කමාව ඉල්ලලා අපි ආක්ෂා කරනවා. ඉතින් ඒවල් කරන්න ඕනේ. ඔබත් පාපයට කමාව ඉල්ලලා ඔබ ආක්ෂා කරන්න දෙවියන් වහන්සේ ඔබට සුව කරනවා. මම දැන් ඔබට ඒ ලින්ක් එක දානවා. හාලෙලූයා. 24ද? ඕකේ. අපි මේ වෙලාවේ බයිබලේ කියවන්න යනවා. මම හිතනවා හැම කෙනෙක්ම බයිබලේ ඔබ අරගෙන ඇති කියලා. ඉතින් ගොඩාක් වෙලා කතා කරන්න යන්නේ නැහැ මගේ ප්‍රේමන්ත දුව දරුවනි. දෙවියන් වහන්සේ යහපත්. හිතෝපදේශ පොතේ 27 වෙනි පරිච්ඡේදය හෙට ගැන පාරට්ටු නොකරගන්න. මක්නිසාද දවසක් ඇතුළතදී මොනවා සිදුවේදයි නුඹ නොදන්නේය. හාලෙලූයා. ඉතින් අපි ගොඩාක් වෙලාවට හෙට දවස ගැන තමයි අපි හිතාගෙන ඉන්නේ නේද? අපි හෙට දවසේ අපි කොහොමද ජීවත් වෙන්නේ? හෙට දවසේ අපි කොහොමද කන්නේ? හෙට දවසේ අපි කොහොමද මොනවාද ගමන් බිමන් යන්නේ? ඒ වගේ තමයි අපි බලාගෙන අපි ජීවත් වෙනවා. ඒ ස්වාමීන් වහන්සේ කියනවා හෙට දවස ගැන හිතන්න යන්න එපා. හෙට දවස ගැන හිතන්න යන්න එපා කියලා ස්වාමීන් වහන්සේගේ වචනේ කියනවා. ඉතින් ස්වාමීන් වහන්සේගේ වචනේ කියන්නේ හෙට දවස ගැන පාරට්ටු නොකරගන්න. මක්නිසාද දවසක් ඇතුළත මොනවා වෙයිද කියලා අපි දන්නේ නැහැ. නේද? අපි දන්නේ නැහැ. දැන් බලන්න ගියා මේ අවුරුදු 2 3 මේ අවුරුදු 2 ඇතුළත මිලියන කීයක් මිලියන 3ක් ඒ කියන්නේ ලක්ෂ 40ක් මිලියන 3ක් කියන්නේ ලක්ෂ 30ක් වුණාට දැන් මිලියන 4ක් විතර මිනිස්සු මැරිලා ඉන්නේ. තේරෙනවද? කාටද කියන්න පුළුවන්ද මේ කොවිඩ් වසංගතය නිසාම
කොච්චර මිනිස්සු මැරුණාද කියලා. දැන් මේ කොවිඩ් වසංගතය නිසා මැරුණා. ඒතකොට අහන්න පුළුවන් ඇයි අනිත් දවස්වල මිනිස්සු මැරෙන්නේ නැති කියලා. නෑ අනිත් දවස්වලටත් මැරෙනවා. මේට වැඩිය මිනිස්සු ප්‍රමාණයක් මැරෙනවා. නමුත් මේ අමතර මරණ තේරෙනවද? මේකට කියන්නේ අමතර මරණ. දැන් සාමාන්‍යයෙන් ලෙඩ රෝග හැදිලා මැරෙන ප්‍රමාණය මේට වැඩිය දෙගුණයක් වසරකට. නමුත් මේක මේ අමතර මරණ. දැන් බලන්න මේ මිනිස්සු කොච්චර දේවල් හිතාගෙන ඉන්න ඇද්ද නේද? ඉතින් නමුත් මේ හැමදේම මිනිස්සුන්ගේ හැමදේම දාලා යන්න උනා. මේ හැම සිතුවිල්ලක්ම දාලා යන්න උනා. හැම බලාපොරොත්තුවක්ම හැම කල්පනාවක්ම ඒ මිනිස්සුන්ට දාලා යන්න උනා. ඉතින් ඒක නිසා අද ගොඩාක් කට්ටිය අපි දකිනවා පුතේ දෙවියන් වහන්සේ තුල නැතුව ඉන්න ගොඩාක් අය ඉන්නව නේද? ඒ අය ඔක්කොම හෙට ගැන හිතලා ජීවත් වෙන අය. ඒ වගේම තමයි ඔයගලන්ට මතක ඇති මේ ආක්ෂාව පටන් ගත්ත අලුත මේ ආක්ෂාවට 30 මේ ලයිව් එකට ඇවිල්ලා හිටියා 30 40 සෙනඟ ඇවිල්ලා හිටියා. දැන් ඉන්නේ මේ 20න් පල්ලෙහා තමයි ඉන්නේ. ඉතින් ඒකෙනුත් ඒක ඔළුව දාලා බලලා යන අය තමයි ඉන්නේ. හරියට බැලුවොත් මම විශ්වාස කරනවා 10 දෙනෙක් වගේ ඇති හැමදාම මේ ආක්ෂාවට සම්බන්ධ වෙන අය. ඉතින් ඔබට කාටද කියන්න පුළුවන්ද මම එක දවසක්වත් නොකොඩවා සම්බන්ධ වෙච්ච කෙනෙක් කියලා? එක දවසක්වත් නොකොඩවා සම්බන්ධ වෙච්ච කෙනෙක් කියලා කියන්න පුළුවන්ද? ඉතින් එහෙම කියන්න පුළුවන් නම් මට හරි ආඩම්බරයි. මට ආඩම්බරයි නම් දෙවියන් වහන්සේට ඔබ ගැන කොච්චර ආඩම්බරයක්ද? ඉතින් ඒක නිසා අද ඉඳන්වත් ඔබ මේ ආක්ෂාව කඩන්න නැතුව ඔබ සම්බන්ධ වෙන්න. මේක අද මිනිස්සු දන්නේ නැහැ පුතා දුව මේ කැපවීමේ ආක්ෂාව කියන්නේ මොකක්ද කියලා. මේ ඔයගලන්ට මේ ආක්ෂාව තුලින් කැපවීමේ ආක්ෂාව ඔයගලන්ට පුරුදු කරනවා. දවස ගානේ හරි වේලාවට දන ගහලා හරි වේලාවට දැන් අපි ඇත්තටම අපි ස්වාමීන් වහන්සේට පොරොන්දුවක් උනේ ස්වාමීන් වහන්සේට පොරොන්දුවක් උනේ අපි මොනවාද පැයක් ආක්ෂා කරනවා කියලා. දැන් බලන්න දැන් පැය ඉවරයි. දෙන්නද පැය ඉවරලා අපි දැන් පොඩ්ඩක් දෙවියන් වහන්සේගේ වචනේ කියවන ගමන් අපි කතා කරනවා නේද? ඒක තමයි වෙන්න ඕනේ. දැන් ඔයගලන්ට විනාඩි 20ක් යාක්ෂා කරන්න කියලා කියපුවම අඩුම ගානේ දැන් ඒ විනාඩි 20ක් යාක්ෂා කරන එක හරි කියලා කියනව නෙමෙයි. මිනිස්සු යාක්ෂා කරන්නේ නැති කමට තමයි මම කියන්නේ අඩුම ගානේ විනාඩි 20ක්වත් යාක්ෂා කරන්න කියලා. මොකද යාක්ෂාට හුරු වෙන්න. ඉතින් එතකොට දැන් අපි පැයක් පොරොන්දු වුණා ස්වාමීන් වහන්සේට අපි මේ වසර ඉවරනකම් යාක්ෂා කරනවා. මේක ලේසි දෙයක් නෙමෙයි. තේරෙනවද? නමුත් අපි ඒක කරනවා. ඔයගොල්ලෝ දකින්න ඇති ගොඩක් වෙලාවට දිලිෂා මේ යාක්ෂාව කොහොම හරි කරගෙන යනවා. මොකද සිස්ටර් වැඩ එයාටත් වැඩ රාජකාරී තියෙනවා. මමත් වැඩ ඇරිලා ඉන්නේ. ඉතින් ඒ ඇවිල්ලා කාලා මෙතෙන්ට තමයි ඇවිල්ලා අපි ඉඳගන්නේ. ඉතින් මේ වගේ අපි කැපවීමෙන් අපි කරනවා. ස්වාමින් වහන්සේ ඒ කැපවීම ඒ වෙලාවට ඇවිල්ලා දන ගැසීම ඒ වගේම ඒ ස්වාමීන් වහන්සේට පොරොන්දු වුණාට වැඩි කාලයක් අපි සාන්ත කුමාර දාලා තියෙනවා එයා දින 194ම හිටියා කියලා. මම දන්න තරමට එයා දින 194ම හිටියා. තව අය ඉන්න ඕනේ පංගක් අය ඊට වැඩිය දවස් දෙකක් අඩු වෙච්ච අය ඉන්නවා. දැන් ආශිර්වාද ස්තුති වේවා. පුතා ඔයා මේ ආශිර්වාදේ මේ ආක්ෂාවේ ඵලව අනිවාර්යයෙන්ම නෙලා ගන්නවා. ඉතින් පංගුවක් අය නෑදෑයෝ ගෙදරට ආපුවම යාක්ෂාව නෑ. මොනවාද ඊට පස්සේ යාළුවෙක් ගෙදර යන්න ඕනේ යාක්ෂාව නෑ. අම්මා තාත්තා බලන්න ගියාම යාක්ෂාව නෑ. ඇයි ඒ ගිහී යාක්ෂාව අහන්නේ නෑ. ඇයි? අනේ ඒ ගිහලා යාක්ෂාවල් අහන්න බෑ. නෑ අපි යන තැන අපි හරියට ඒ වෙලාවට දන ගන්න ඕනේ. මම ඔයගලන්ට ගොඩක් වෙලාවට කියලා දෙනවා මම කාර් එකේ යද්දි පංගුවක් වෙලාවට තව කාත් එක්ක හරි වාහනයක හරි මම යද්දි මම ඒ වාහනේ ඇතුලේ දන ගහලා අද්දක උස්සගෙන මම යාක්ෂා කරලා තියෙනවා. හැබැයි ඒ මොකද වෙලාව කඩන්න ඕනේ. අපි දෙවියන් වහන්සේට වෙලාවක් පොරොන්දු වුණානේ. ඔයගොල්ලෝ දකින්නදනේ අපි හරියටම මේ ඉතාලි වේලාවෙන් 7ට අපි මේ යාක්ෂාවට සම්බන්ධ වෙන්න අපි පොරොන්දු ඒ කියන්නේ පුරුදු වුණා. ඒ 7ට සම්බන්ධ වෙන එක මේ පොරොන්දුවක් නෙමෙයි. නමුත් අපි ඒක පුරුද්දක් වශයෙන් තියාගත්තා. දැන් සෙනසුරාදා විතරක් වෙනස් වෙනවා. මොකද සෙනසුරාදා අපිට ඒක 7ට කරලා සභාවට එන අයව අපිට අරින්න වෙලාවක් නැති නිසා අපි ඒක සෙනසුරාදා විතරක් ඉතාලි වෙලාවෙන් 5 මාට පටන් ගන්නෙ. එතකොට මේ වගේ ඔබ පොරොන්දු කාලයක් තියාගන්න ඕනේ. ඉතින් පොරොන්දු කාලයක් තියාගෙන ඒ ආක්ෂාවට නිකන් ආක්ෂා කරන්න එපා පුතේ. නිකන් හාලෙලූයා ප්‍රශංසා වේවා, ස්තුති වේවා, ගෞරව වේවා කිය ගිහිල්ලා ඔබට කවදාකවත් ජයග්‍රහණය කරන්න බෑ. ආක්ෂා කරලා ජයග්‍රහණය කරන්න ඕන නම් ඔබගේ අනිවාර්යයෙන්ම ධන නැමෙන්න ඕනේ. අත් දෙක එසවෙන්න ඕනේ. ඒ අත් දෙක ඔසවගෙන ඉන්න අමාරුයි, බර වෙනවා.
නමුත් ඔබට පුළුවන් වෙන්න ඕනේ ඔබ ඒ යාච්ඡා කරන කාලය තුල අද්දක එහෙම තමයි ජයග්‍රහණය කරන යාච්ඡාවල්. ඔබ ඉතින් මං ඒකට දැන් දිගටම යන්න යන්නේ නැහැ. නික්මයාම 17 මෝසෙස් කරන යාච්ඡාව බලන්න කන්ද උරට ගිහිල්ලා ඔව් දන ගහලා අද්දක උස්සගෙන හිටියා කියලා කියනවා. ඉතින් ඒ වගේ ඔබ ඒ කැපවීමේ යාච්ඡාව තුළ ඔබ ජයග්‍රහණය කරන්න නම් මම ආයෙ දවසක් ඒ දේ කතා කරන්නම්. අපි අද මේ හිතෝපදේශයේ 27 වෙනි පරිච්ඡේදය කියමු. එහෙත් සතුරෙක්ගේ සිඹීම අධිකව තිබේ. ගලක් බරය වැලිත් බරය. එහෙත් ඒ දෙකටම වඩා මෝඩයෙකුගේ උරණය බරය. තේනවද? මෝඩයෙකුගේ අදහස් තේනවද? ඒ කියන්නේ මෝඩයෙකුට අර උරණ වෙනවා කියන්නේ මොනවද? කේන්ති යනවා නේද? මෝඩය පංගු කරලා මෝඩයෝ වගේ හැසිරෙනවා. මේ මෝඩයෙකුගේ හැසිරීම ඒ ඔක්කොටම වැඩිය බරයි කියලා කියනවා. ගල් වලටත් වැලි වලටත් වැඩිය මෝඩයෙක්ගේ හැසිරීම බරයි. ඉතින් ඇයි මොනවද මේ වචනේ කියන්නේ? ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ කියන්නේ නුඹලා මෝඩයෝ වගේ හැසිරෙන්න එපා කියලා. හොඳ බුද්ධිමත් මිනිස්සු වගේ හැසිරෙන්න කියලා තමයි ස්වාමීන් වහන්සේගේ වචනේ කියන්නේ. උදහස කූරය, කෝපයද රෞද්‍රය. ඒත් කාම ක්‍රෝධයේ ඉදිරිපිට සිටින්ට පුළුවන් කාටද? උදහස කූරය, කෝපයද රෞද්‍රයලු. නමුත් මේ උදහසත් කූරය, කෝපය දරුණුයි, රෞද්‍රයි කියන්නේ දරුණුයි කියලා කියන්නේ. උදහස කූරයි. උදහස කූරයි කියන්නේ මේ අපි කියන්නේ කුරුයිරුයි. ඒ කියන්නේ මොනවද කියන්නේ මේ පලි ගන්නාසොලුයි කියලා කියන්නේ. පලි ගන්නවා කියන්නේ කූර කියන්නේ ඒකට තමයි. උදහස කූරයි. උදහස් වෙන මිනිස්සෙක් පලි ගන්න නේද? එකට එකක් කරන්න බලාගෙන ඉන්නවා. කෝපයද රෞද්‍රයි. කෝපය දරුණුයි කියලා කියනවා. කෝපය ගොඩක් දරුණුයි. කෝපය නිසා නේද අපි දකිනවා මේ ඊයේ පෙරේදා මේ තාත්තයි බෑනයි එකතු වෙලා මේ මොනවාද තමන්ගේ පුතාට ගහලා මැරුවා නේ. අවුරුදු 28යි ඒ පුතාගේ වයස. මොනාටද ඒ ගහලා මැරුවේ? තමන්ගේ ගෙදර කාමරයක් දීලා තිබ්බා පුතාටයි දුවටයි ඉන්න. ඊට පස්සේ කාමරේ පුතාට දෙන්න කියලා පුතා ගියේ නැති නිසා මොකද කරේ? ගහලා පොළු ගෙනල්ලා පුතාට ගහලා ඔයගොල්ලෝ අහන්න ඇති. කී දෙනෙක් ඇහුවද ඒ ප්‍රවෘත්තිය? ඒක තමයි අපි මේ දේවල් අහන්න ඕනේ. දැන් මම දන්නේ මම නම් ප්‍රවෘත්ති අහන කෙනෙක්. මගේ සභාවේ දරුවෝ දන්නවා මම ගලාට සභාවේ ඉවරලත් මම ප්‍රවෘත්ති අහනවා. ප්‍රවෘත්ති මම දවසට 3 පාරක් විතර අහනවා. හැම වෙලාවෙම ප්‍රවෘත්ති මොන වෙලාවෙද මේ FB එකේ ඩවුන්ලෝඩ් කරන්නේ මම මේ ප්‍රවෘත්ති අහනවා. දන්නේ මට හරි මේකක් තියෙනවා මේ මොනවාද අද රටේ වෙන තත්ත්වය දැනගන්න. ඉතින් මේ ප්‍රවෘත්ති අහද්දි තමයි දැනගත්තේ මේ දවස් 2-3කට විතර ඉස්සෙල්ලා මේ පුතාට ගහලා මැරුවා. බලන්න මේ වතුර ටිකක් දෙන්න මේ බැඳපු මිනිස්සයා මේ නැත්තම් මේ තරුණ භාර්යාව යන්න යද්දි අතේ ගිරිසප්පෙකුත් ඉන්නවා ඒ ළමයාගේ. මේ වතුර ටිකක් දෙන්න දීලා නැහැ. මොනවද කරලා තියෙන්නේ? ඒ ගුටි කාලා ඉන්න සහෝදරයාගේ නංගි අර ගුටි කාලා ඉන්න සහෝදරයාගේ භාර්යාව ඇදන් ගිහිල්ලා කාමරයට දාලා දොර වහලා තිබ්බලු වතුර ටිකක් දෙන්න බැරි වෙන්නේ. ඊට පස්සේ එයා දොර කොහොම හරි එයා ඊට පස්සේ පොලිසියට කතා කරලා කෝල් කරලා කවුරුත් අරන් ගිහිල්ලත් නැහැ. ඊට පස්සේ අන්තිමට මොකද වෙලා තියෙන්නේ? මේ අවුරුදු 28ක තරුණයා තාත්තයි වෙන කවුරුත් නෙමෙයි තමන්ව ජාතක කරපු තාත්තයි බෑනයි එකතු වෙලා ගහලා මරලා. ඒ විතරක් නෙමෙයි අර දරුවා දෙන්නත් එක්ක අර ගෑණිට දැන් අර ගෙදර ඉන්න එපා කියලා එළියට බහින්න කියලා කරදරත් කරනවලු තෝවත් මරනවා කියලා. ඉතින් මේ වගේ කූර රෞද්‍ර මිනිස්සු අද ක්‍රෝධයේ තියෙන මිනිස්සු ඉන්නේ. ඉතින් ඊට වැඩිය භයානකයිලු කාම ක්‍රෝධය. තේරෙනවද? කාමයට තියෙන ලැජිකම. ක්‍රෝධය කියන්නේ මොනවද කියන්නේ මේ ඒකට තියෙන ඇබ්බැහිවීම. තේරෙනවද? ඒකට තියෙන ආසාව. ඊට වැඩිය භයානකයිලු. එහෙත් කාම ක්‍රෝධය ඉදිරිපිට සිටින්ට කාට පුළුවන්ද කියලා අහනවා. කාටද පුළුවන් කියලා අහනවා. අද ගොඩාක් මිනිස්සුගේ වැටීම තියෙන්නේ මේ කාම ක්‍රෝධය තුලයි. අද ගොඩාක් අයගේ ආත්මික ජීවිතය ඔබගේ මගේ හැම කෙනෙක්ගේම ආත්මික ජීවිතය විනාශ වෙන තැන තමයි පුතේ මේ කාමය කියන තැන.
අද ගොඩාක් අය අපි ගොඩාක් වෙලාට හොඳයි කියාගෙන ඉන්න අය යහපත් කියලා ඉන්න අය අපි කියනවා මම කලාට ඇවිදින බෝගහක් කියලා කියනවා නේද? ඇවිදින පන්සරක් පල්ලියක් කියලා කියනවා මේ මිනිස්සයා. නමුත් මේ හැම කෙනෙක්ගම වැටෙන තැන ඔබ මා හැම කෙනෙක්ම වැටෙන තැන තමයි මේ කාම ක්‍රෝධය කියන තැන. කාමයට ලොල් වෙච්ච තැන. ඉතින් මං අහගෙන ඊයේ දවසේ දේවගතිවරිය යාංචා කරද්දී විශේෂයෙන් යාංචා කරා මේ මොනවාද තමන් රහසින් කරන පාපය ගැන. ඉතින් මේක තමයි අද ගොඩාක් අයගේ බරපතල දෙයක් වෙලා තියෙන්නේ. ඒක නිසා මෙතන තමයි ඇස් අරගෙන ඉන්න ඕන තැන. ගොඩාක් අයගේ වැටීම මේ කාම ක්‍රෝධය ළඟ තියෙනවා. උදහස කූරය ඒක අපි කියුවා ප්‍රසිද්ධියේ තරවට්ටු කිරීම සැඟවී තිබෙන ප්‍රේමයට වඩා හොඳය. ප්‍රසිද්ධිය තරවට්ටු කිරීම සැඟවී තිබෙන ප්‍රේමයට වඩා හොඳයි. දැන් අපි ප්‍රේමය අපි ආදරය කරනවා කිය මොනවද කියන්නේ? අපි වරද්ද හංගගෙන ඉන්නවා නම් දැන් අපේ විශේෂයෙන් කතා කරන්නේ නේද? අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ දරුවන්ගේ දැන් ඔබගේ පංගකලට වැරදි දැක්කම අපි කතා කරනවා. මේ වචනේ කතා කරන තුලින් කතා කරනවා. ඒ වගේ තමයි සභාවේ දරුවන්ගේ වැරදි දැක්කම අපි දේශනාව තුලදී කතා කරනවා. පංගකය කියනවා දේශනා කුරුවට ගිහිල්ලා කාටත් මේ බයින්ඩ් එපා කියලා. මේ බයිනව නෙමෙයි. දැන් මෙතන මොනවද කියන්නේ? මේ බලන්න මේ හිතෝපදේශයේ 27 5 වෙනි පරිච්ඡේදයේ කියනවා ප්‍රසිද්ධියේ තරවට්ටු කිරීම. ප්‍රසිද්ධියේ තරවට්ටු කරන්න පුළුවන් කොහොමද? මෙහෙම තමයි. මේ වචනේ කියලා දෙන වෙලාවට, දේශනා කරන වෙලාවට. දැන් මේව අහපුවම පංගකලාට මිනිස්සු කියන්නේ අපිට බැන්නා, පාස්ටර් බැන්නා, සිස්ටර් බැන්නා කියලා දේශනාවලදී බැන්නා කියලා තරහ වෙලා යන එක. ඒක ඔබගේ කැමැත්තක්. නමුත් දෙවියන් වහන්සේගේ වචනේ දෙවියන් වහන්සේ කියලා දෙනවා ප්‍රසිද්ධියේ තරවට්ටු කිරීම සැඟවී තිබෙන ප්‍රේමයට වඩා හොඳයි කියලා. අපි ප්‍රේමයි කිය අපි ප්‍රේම කරනවා ආදරය කරනවා අනේ කොල්ල විනාශ වෙලා යයි අනේ මූ විනාශ වෙලා යයි කිය අපි එයාගේ අපි දකින පාපයට අපි ඒක ප්‍රසිද්ධියේ තරවට්ටු කරේ නැත්තම් අන්තිමට මොකද වෙන්නේ? ඒක ඔබට මට ගණන් දීමක් වෙනවා. ඔබට මට වැඩිය සභාවේ දේවදාසයට දාසියට ගණන් දීමක් වෙනවා. ඒක නිසා තමයි අපි හැමදාම පාපය ගැන අපි මිනිසුන්ගේ වෙන්නව අපි දේශනා කරන්නේ තම ඒ සතිය තුල එක එක්කෙනාගේ වෙන්නව අඩුපාඩුකම් දුර්වලකම් අපි ඒව අරගෙන දෙවියන් වහන්සේ තුල අපි දේශනා කරනවා. ස්වාමීන් වහන්සේ තුල ඒවා මිනිස්සුන්ට හදාගන්න. ඒවා කසනකම් ඇතුව අහලා විනාශ වෙලා යන්න නෙමෙයි දේශනා කරන්නේ. පංගකලට ඔබ හිතන ඇති එකම දේ අල්ලගෙන බයිනවා කියලා. ඔව් බයින්න ඕනේ මොනවද හැදෙන්න. තේරෙනවද? ඒවා අහලා මොනවද කියන්නේ ගුරුකම් යහපත් ගුරුකම් අහලා මොනවද සිත හරව ගන්න මිනිසයා වාසනාවන්ත මිනිසෙක් කියලා ස්වාමීන් වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. මිත්‍රයෙකු විසින් කරන තුවාල මොනවාද මිත්‍රයෙකු විසින් කරන තුවාල විශ්වාස කමින් වේ. මිත්‍රයෙකු විසින් කරන තුවාල අපි දන්නවා පංගකලාට අපි ආශ්‍රය කරන අය අපිට හිතවත් වෙලා ඉන්න අය අපිට තුවාල කරන වෙලාවල් තියෙනවා නේද? ඒවා ඉතින් මොනවාද ඒවා විශ්වාසවන්ත කමින් වෙනවලු. ඉතින් ඒවා හරියට මොනවද කියන්නේ? ඒවා අපි විශ්වාස කරව මිනිස්සයාගේ අතින් අපිට තුවාලයක් වෙනවා කියන්නේ නේද? අපිට හානියක් වෙනවා කියන්නේ අපි ආදරය කරන කෙනෙක් නේද? අපිට මොනවාද වැරද්දක් කරනවා කියන්නේ ඉතින් ඒක ආය 100%ක් විශ්වාසවන්තයි. මොකද පිටමිනිහෙක් අපිට වැරද්දක් කරාට කමක් නැහැ නේද? අපි දන්නේ නැති කෙනෙක් අපිට වැරද්දක් කරාට කමක් නැහැ. නමුත් අපි ආදරය කරන කෙනෙක්, අපි ප්‍රේම කරන කෙනෙක් නේද? අපි ගොඩක් කැමති කෙනෙක් අපිට නේද වැරද්දක් කරනවා කියන්නේ ඉතින් එයා හිතලම කරනවා කියලා තමයි ස්වාමීන් වහන්සේගේ වචනේ සඳහන් වෙන්නේ. තුප්තියට පැමිණි අය මේ වදයට අප්‍රිය කරයි. එහෙත් මොකද්ද? එහෙත් ශුදාවත් අයට සෑම කිම යම් මිහිරිය. ඒක මට තේරෙන්නේ නැහැ. සෑම තිත්තදියම මිහිරිය කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ ඒ වචනේ මේකේ හරියට සඳහන් වෙන්නේ ඒ ඉක්ෂුදාවත්. ඕකේ. ඒක අපි පස්සේ දවසක අපි හොයමු. තුප්තියට පැමිණි අය මේ වදයට අප්‍රිය කරයි. ඒ ඉක්ෂුදාවත් අයට සෑම තිත්තකමක් දෙයක්ම මිහිරිය. සෑම තිත්තකමක්ම මිහිරිය. පංගුවක් වෙලාවට
සෑම තිත්තකමක්ම මොනවද කියන්නේ මේක පූර්ණත්වයට ආපු මිනිස්සයාට තේරෙනවද පූර්ණත්වයට ආපු මිනිස්සයාට තිත්තකමත් මිහිරක් වෙනවා පංගකලාට අපිට එන දැන් මේ ඒක තමයි මේ දෙවියන් වහන්සේ තුල මම කියන්නේ නෑ ධර්මිෂ්ඨකමට ඇවිල්ලා තියෙනවා කියලා මේ දෙවියන් වහන්සේ තුල ධර්මිෂ්ඨ කරනු ලැබුවා වූ මිනිස්සයා තේරෙනවද ධර්මිෂ්ඨකම උනා වූ මිනිස්සයා මේ පැණි වලින් එයාට එච්චර මිහිරක් දැනෙන්නේ නැහැ. මේ පැණි හරි මිහිරයිනේ. නමුත් එයාට තිත්තකම ඊට වැඩි මිහිරට දැනෙනවලු. මොකක්ද වෙන්නේ? එයාට වෙන වැරද්ද. දැන් පවකලාට එයාට පවකලාට ස්වාමීන් වහන්සේගේ වචනේ කියනවානේ තමන්ගේ බොරුව අගුණෙන් කියන කර ඒ මිනිස්සයා ආශිර්වාදලත් මිනිස්සෙක් කියලා. තේරෙනවද? දැන් අපිට විරුද්ධව කවුරු හරි කතා කරද්දී අපිට විරුද්ධව කවුරු හරි දොස් කියද්දී ඒක ධර්මිෂ්ඨකමට ආවව මිනිස්සයා ආශිර්වාදයක් කරගන්නවා. මොකද ඒ දුර දැන් පංගකලාට අපිට අහන්න ලැබෙනවා මේ අනේ මට අරයා දොස් කියනවා මගේ නැන්දම්මා දොස් කියනවා මගේ නැන්දා මගේ අම්මලා තාත්තලා මට දොස් කියනවා ඒගොල්ලෝ පංගකලාට මට සාප දානවා මේක ධර්මිෂ්ඨකමට ආපු මිනිස්සයා ධර්මිෂ්ඨකමට මොනවාද පත්වෙච්ච මිනිස්සයා මේක ආශිර්වාදයක් කරගන්නවා. මොකද මේ මිනිස්සයා විශ්වාස කරනවා දෙවියන් වහන්සේ තුල යන මනුස්සයට සාප වැටෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ තුල යන මනුස්සයට මොනවද කියන්නේ නපුරක් වෙන්නේ නැහැ. ඒගොල්ලෝ එහෙම සාප දාන්න මට ඒක ආශිර්වාදයක් කියලා එයා පිළිගන්නවා. ඒක තමයි කියන්නේ තිත්තකමත් එයාට මිහිරි කියලා කියන්නේ. තමාගේ ස්ථානයෙන් ඈත්ව යන මනුස්සයා කැදැල්ලෙන් ඈත්ව යන පක්ෂියකු මෙන්ය. තමන්ගේ ස්ථානයෙන් ඈත් යන මනුෂ්‍යයා කැදැල්ලෙන් ඈත් යන පක්ෂියකු මෙන්ය. ඔබ දන්නවා ඇති පක්ෂියට නැත්තම් කුරුල්ලට ආරක්ෂාව තියෙන්නේ තමන්ගේ කූඩුවේ විතරයි. මොකද කුරුල්ලා කූඩුව හදන තැනට සතා සිව්පාවට එන්න අමාරුයි. මොකද පංගකලාට අපි දකිනවා කුරුල්ලෙක් කූඩුව හදන්නේ ගොඩක් වෙලාවට උස් ස්ථානවල ඒ වගේම ගහක මොනවද කියන්නේ අග සතෙක්කාවත් ඒ සතා ලෙස්සලා වැටෙන විදියට තමයි ඒ කූඩු හදන්නේ. ඉතින් බඩගාලා සතෙකු සිව්පාවට එන්න බැරි විදියට තමයි ඌ කූඩු හදන්නේ. ගහේ කෙරෝලේ අත්තේ කෙරෝලේ තමයි ඌ කූඩුව හදන්නේ. එතකොට මොකක් හරි සතෙක් ආපුවම ඒ සතා ලෙස්සලා වැටෙනවා. ඉතින් මේ කූඩුවේ ඉන්නකන් තමයිලු මේ කුරුල්ලට ආරක්ෂාව තියෙන්නේ. හැම කෙනෙකුටම එහෙම තමයි පුතේ. දැන් අපේ කූඩුව මොකක්ද දන්නවද? අපේ කූඩුව තමයි දේව සභාව. ස්වාමීන් වහන්සේගේ සුද්ධ වූ සභාව. ඉතින් මේ සභාව ඇතුලේ ඉන්නකම් මේ ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය ඇතුලේ ඉන්නකම් තමයි පුතේ දුවේ ඕගොල්ලන්ට මට ආරක්ෂාව තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ ශරීරය ඇතුලේ වෙන් වෙලා යන්න එපා. ඒ ශරීරය ඇතුලේ හැමතිස්සෙම හැම මොහොතෙම රැඳී සිටින්න. ක්‍රිස්තුස් වහන්සේ තුල ඔබ රැඳී සිටින්න. එහෙම වුණොත් ඔබට සම්පූර්ණ ආරක්ෂාව තියෙනවා. ඒ කියන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වේ කාගෙන් ප්‍රශ්නාවක් මොන පීඩාවක් මොන සාපාවක් මොන මිනිසුන්ගෙන් දොස් ආවත් ඒ දේවල් ඔබට මට එන්න යන්නේ නැහැ. මොකද ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුල උන්වහන්සේගේ මේ පක්ෂියේ කූඩුවේ ඉන්නා වගේ ඒ ආරක්ෂාව ක්‍රිස්තුස් වහන්සේ තුල ඔබට මට තියෙනවා. විලවුන් හා සුගන්ධ ද්‍රව්‍ය සිත ප්‍රීති කරන්නේ එසේම යමුකගේ මිත්‍රයාගේ හිතේසි මන්ත්‍රණයක් ලැබෙන මිහිරිකමද සිත ප්‍රීති කරයි. විලවුන් සුවඳ ද්‍රව්‍ය අපිය සිත ප්‍රීති කරනවා. ඉතින් ඒවා නේද සුවඳ ද්‍රව්‍ය විලවුන් අපි ආස්වාස ප්‍රස්වාස කරද්දී අපිට ඒක දැනෙන මිහිර තුල අපිට නිකන් හරි සිතේ ලොකු සන්තෝෂයක් ප්‍රීතියක් ඇති වෙනවා නේද සුවඳ තුල. නියම සුවඳ කියලා අපි සුවඳ අපි උරලා ගන්නවා. වචනේ කියන එසේම යමකුගේ මිත්‍රයාගේ හිතේශි මන්ත්‍රණයක් ලැබෙන මිහිරිකමද සිත ප්‍රීති කරයි. ඒ වගේම තමන්ට හිතවත් මොනවාද මිත්‍රයාගේ ලැබෙන මොනවාද කියන්නේ මන්ත්‍රණය කියන්නේ කාරණාව නැත්තම් අනුශාසනාව. තේරෙනවද? යහපත් දේ. දැන් හොඳ දැන් මිත්‍රයෙක් ඉඳලා අපිට මඟ පෙන්වනවා. නේද? අපිට යහපතට මඟ පෙන්වනවා. අපේ දියුණුවට මඟ පෙන්වනවා. ඒ දේ තුලත් අපේ සිත ගොඩාක් ප්‍රීති වෙනවලු. ඉතින් ඔබ කාට හරි හොඳ මිත්‍රයෙක් වෙලා ඉන්නවා නම් නේද? ඔබ කාට හරි හොඳ යාළුවෙක් වෙලා ඉන්නවා නම් ඔබ කාට හරි හිතවත් වෙලා ඉන්නවා නම් ඒ අයට හැමතිස්සෙම යහපතට මඟ පෙන්වන්න.
තේරෙනවද? ඒක ඒ මිනිස්යාගේ සිත ප්‍රීතියට පැමිණෙනවා. අපි දකිනවා ගොඩාක් මිත්‍රයෝ ඊයේ අපි හැමතිස්සෙමයි කතා කරනවා. ගොඩාක් අයව මේ දැන් සභාවේ ඉන්නකම් ගොඩාක් අය ගොඩාක් දෙවියන් වහන්සේ තුල ගොඩාක් භක්තිවත් ලෙස ඉන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ටිකක් කල් ගියාට පස්සේ මේ සභාවේ මිත්‍රයෝ ඇති වෙනවා. ඉතින් ඒ මිත්‍රයෝ ඇතිවීම තුල මොකද වෙන්නේ? තමන්ගේ අර දෙවියන් වහන්සේ තුලත් එක්ක තිබ්බ සම්බන්ධය නැත්නම් සභාවත් එක්ක තිබ්බ සම්බන්ධය ගැළවිලා ගිහිල්ලා අර මිත්‍රයත් එක්ක සම්බන්ධකම තුල ඔබ දෙවියන් වහන්සේගෙන් ප්‍රේමෙන් ඈත් වෙලා යනවා. ඉතින් ඒ වගේ ඔබ සම්බන්ධ වෙද්දී ඔබ යහපත් මිත්‍රයෝ හොයාගන්න. හොඳ මිත්‍රයෝ හොයාගන්න. ඔබට වැරදි අදහසක් දෙන කෙනෙක් එක්ක ඔබ සම්බන්ධ වෙන්න යන්න එපා. මොකද ඔබට හැමතිස්සෙම ගෙනලා වැරදි කියනවා නම් ඕපදූප කියනවා නම් දෙනවද? කන පිරෙන්න අනිත් අයගේ දේවල් කියනවා නම් වල්පල් නම් කතා කරන්නේ. ඒ මිනිස්යාගෙන් ඔබ ඈත් වෙන්න. මොකද ඒ මිනිස්යාගෙන් කවදාකවත් ඔබට යහපත ඇති වෙන්නේ නැහැ. ඔබ දකින්න ඔබ අහලා ඇති අර අපි දකිනවා බෞද්ධ කතාවක් තියෙනවා මේ ගිරව් දෙන්නෙක් හුලකට ගහගෙන එනවා කූඩුවකින් ගහකට ගහගෙන ඇවිල්ලා එක ගිරවෙක් වැටෙනවා මොනවාද තාපසයෙක් ඉන්න තැනකට ඒ තාපසයෙක් කියන්නේ හොඳ දේවල් කරන කෙනෙක් කියලා ඉතින් මේ මිනිස්සු කියනවා ඒ කියන්නේ යහපත් ලෙසට හැසිරෙන කෙනෙක් කියලා සඳහන් වෙනවා. ඉතින් ඒ වගේ අනිත් ගිරව ගිහිල්ලා හොරු කල්ලියකට වැටෙනවා. ඊට පස්සේ එහෙම වුණාට පස්සේ එක මිනිස්සෙක් අසරණ වෙලා මේ කැලෑවේ යද්දී අර පූජකයා ළඟට වැටිච්ච ගිරව ළඟින් යද්දී ඒ ගිරව කතා කරලා කියනවලු එන්න කණ්ඩ බොණ්ඩ මොනවාද ගිමන් අරින්න කිය තමයි ඒ ගිරව කියන්නේ. ඉතින් අර අසරණ වෙච්ච මනුස්සයර ලොකු ප්‍රීතියක් දැනුණලු. ඉතින් මේ ගිරව කියන මේ කතාවල් අහලා ඔබට මම කරාට ඔබ බෞද්ධ කෙනෙක් නම් ඔබට ඒ ජාතක කතාව මතක් වෙයි. ඉතින් මට ඒ ජාතක කතාවේ නම් මතක නැහැ. කතාවල් දන්නවා ඉතින් ඒ වගේ. ඉතින් මේ ඒ වගේම ඊට පස්සේ මේ මිනිස්සයා නැවත එතන ගිමන් නැරලා කාලා බීලා ඒ පූජකයා නැත්නම් තාපසයා හිටපු තැන ටිකක් ඉඳලා ඉවරලා නැවත ඔහු යද්දි කැලෑවේ යද්දි අර හොරු කල්ලියට හවුවෙච්ච ගිරවා ඉන්න තැනින් යද්දි ඒ ගිරවා කියන්න ගත්තලු මෙන්න එකෙක් එනවා ගහපියව කොටපියව මරපියව මංකොල්ල කාපියව ගහපියව කොටපියව මරපියව මංකොල්ල කාපියව කිය ඒ ගිරව කියන්න ගත්තලු. ඉතින් මේ වගේ තමයි අපි හොඳට කල්පනා කරන්න ඕනේ අපි ආශ්‍රය කරන යාළු මිත්‍රාදීන්. ඔබට හැමතිස්සෙම ඔළුවට ගෙනල්ලා නොයෙක් දේවල් දාදී පංගකයි ඉන්නවනේ කුරු ගගා නොයෙක් ප්‍රශ්නම ගෙනත් දානවා. අනිත් මේ Tamanට නැති ප්‍රශ්න අනිත් කෙනාට බයිනවා නැත්තම් අනිත් කෙනාට දොස් කියනවා. මේ වගේ මිනිස්සුගෙන් ඈත් වෙන්න. ඈත් වෙලා ඔබට ඔබගේ ජීවිතය හදා ගන්න ඕන. ඒ වගේම වල්පල් දොඩවන මිනිස්සුගෙන් ඈත් වෙන්න. ඒ වගේ ඈත් වෙලා දෙවියන් වහන්සේ ගැන නැත්තම් යහපත් දේ ගැන කතා කරන හොඳ දේවල් ගැන කතා කරන්න මිනිස්සුන්ට උදව් කරන්න කැමති මේ වගේ මිනිස්සුන්ව ඔබගේ ජීවිතේ හිතවත්තු කරගන්න යාළුවෝ කරගන්න. එහෙම වුණාම මොකද වෙන්නේ? ඔබ ඒ වගේ තමයි උගත් මිනිස්සුන්ව මෝඩයි කියලා මං කියන්නේ ඈත් කරන්න කියලා. නමුත් ඔබ ගොඩාක් පිස්සු වගේ ජීවත් වෙන මෝඩෝ වගේ ජීවත් වෙන ලෝකේ රස්තියාදුකාරයෝ වගේ ජීවත් වෙන මිනිස්සු ආශ්‍රය කිරීමෙන් ඔබ දන්නේම නැතුව ඔබ ඒ ගණයට වැටෙනවා. අර ගිරව් දෙන්න වැටෙනවා වගේ. යහපත් තැනට වැටිච්ච ගිරව යහපත කතා කරන්නත් මොනවාද අයහපත් තැනට වැටිච්ච මිනිහා ගිරව අයහපතට කතා කරන්නත් වැටෙනවා වගේ ඔබ වැටෙන තැන විදියට තමයි ඔබගේ ජීවිතේ හැදෙන්නේ. ඒක නිසා අපි දකින්න ගොඩක් වෙලාවට ගොඩාක් අයගේ දෙවියන් වහන්සේ තුල ගමන් කරන්න ආපු ගොඩාක් අයගේ විනාශය ඇති උනේ මේ අයහපත් මිනිසුත් එක්ක සම්බන්ධතාවය ඇති කර ගැනීමෙන්. තේරෙනවද? සම්බන්ධතාවය ඇති කර ගැනීමෙන් මොකද උනේ? ඒ අනේ අර මිනිස්සයාගේ තිබ්බ අයහපත්කමත් නැති වෙලා ගියා. ඉතින් ගොඩාක් යහපත් කියලා හිතවු මිනිස්සුયો අද අයහපත් වෙලා ගිහිලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් මේ වගේ දේවල් අපංගලාට අපිට පාරේ යද්දී අපි ගොඩක් අය දකිනවා. ඉතින් කනගාටුයි. යහපත් කියලා හිතවු මිනිස්සු අද අයහපත් විදියට ගමන් කරනවා දැක්කම දෙවියන් වහන්සේ තුල ඉඳලා
යහපත් ඉදිරියට යපු මිනිස්සු අද අයහපත් ලෙස ගමන් කරනවා දැක්කම ඉතින් ගොඩක් කනගාටුයි. නමුත් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. දෙවියන් වහන්සේ තුල අපේ ගමන අපි යහපත් මිනිස්සුත් එක්ක ගමන් කරන එක තමයි කරන්න තියෙන්නේ. තේරෙනවද? අයහපත් මිනිස්සුන් අපේ ජීවිතේට අපි ලං කරගන්න එපා. පුළුවන් තරම් යහපත් මිනිස්සුන් ලං කරගන්න. ඒ වගේම ඔබේ නිවසට එන කෙනා ගැන ගොඩාක් විමසිලිමත් වෙන්න. ඔබ ආශ්‍රය කරන කෙනා ගැන ගොඩාක් විමසිලිමත් වෙන්න. ඔබගේ රහස් කියන කෙනා ගැන ඔබ ගොඩාක් විමසිලිමත් වෙන්න. මොකද අන්තිමට ඔබටම විරුද්ධ මේ මිනිස්සු ඇවිල්ලා නැගී සිටින්න පුළුවන්. අද ගොඩාක් අයගේ ඔබගේ මගේ හැම කෙනෙක්ගේම ජීවිතේ විනාශයට නැත්තම් වැටීමට මූල තමයි අපි කියන්න ඕන දේ කියන්න ඕන කෙනත් එක්කත් කියනවා නොකියන්න ඕන කෙනත් එක්කත් කියනවා. අන්තිමට මොකද දන්නවද වෙන්නේ? නොකියන්න ඕන කෙනත් එක්ක කියවුවම ඒ මිනිස්සයා මොනවද කියන අපෙත් එක්ක පොඩි අමනාපයක් වුණාට පස්සේ අයියෝ අර ප්‍රසිද්ධියේ ඇඳුන් නැතුව ගමන් කරනවා වගේ වැඩක් තමයි ඊට පස්සේ වෙන්නේ. තේරෙනවද? හෙලිවැල්ලෙන් ඉන්න තමයි වෙන්නේ ඊට පස්සේ. මොකද ඇයි අර අයහප මොනවද කියන්නේ? අපි නොකියන්න ඕන මිනිහත් එක්කත් අපේ දේවල් කියලා ඒ මිනිහා ඊට පස්සේ මොකද කරන්නේ? නොමිලේ පෝස්ටර් ගහනවා ඔබ මා වෙනුවෙන්. ඉතින් ඒක නිසා පරිස්සම් වෙන්න මිත්‍රයන් ආශ්‍රය කිරීමේදී. ඔබ ආශ්‍රය කරන කෙනා අනුව තමයි ඔබගේ ජීවිතය ගොඩනගෙන්න යන්නේ. තේරෙනවද? ඔබ ආශ්‍රය කරන කෙනා අනුව තමයි ඔබගේ අනාගතය තීරණය වෙන්න යන්නේ. තේරෙනවද? ඉතින් ඒක නිසා ඔබ ආශ්‍රය කරන මිනිස්සු යහපත් මිනිස්සු නම් ඔබ කවදා හරි යහපත ඔබගේ ජීවිතයේ රැස් කර ගන්නට යනවා. නුඹේම මිත්‍රයාද නුඹේ පියාගේ මිත්‍රයාද අත් නොහරින්න. නුඹේම මිත්‍රයාද නුඹේ පියාගේ මිත්‍රයාද අත් නොහරින්න. නුඹේ විපත්ති දවසේදී නුඹේ සහෝදරයාගේ ගෙට නොයන්න. ළඟ සිටින අසල්වාසියෙක් දුර සිටින සහෝදරයෙකුට වඩා හොඳය. තේරෙනවද? දැන් විපත්ති දවසක් බලන්න දෙවියන් වහන්සේගේ වචනේ මේ දේවල් කියන්නේ. විපත්ති දවසක් ආවම තමන්ගේ සහෝදරයා ගෙදරට යන්න එපාලු. නේද? ඒක ඊට වැඩිය හොඳයිලු නුඹගේ අසල්වාසී ළඟ සිටින අසල්වාසියාගෙන් පිහිටක් ලබන එක. බලන්න දෙවියන් වහන්සේගේ ඒක ඇත්ත නේද? අපි ටිකාරේ ගොඩක් වෙලාවට අපිට පිහිට වෙන්නේ අසල්වාසී මිනිස්සු නේද? අපි නිකන් හරි අපිට අනේ අසනීපයක් වුණා කියලා ඔබ නිකන් හරි අද දවසේ සහෝදරය අතාරින්නකෝ. මම කරාට අම්මගේ තාත්තගේ ගෙදරට ඔබ යන්න බලන් හිටියා කියනකො කරදරයක් විපත්තියක් වෙලා. අද මොකද වෙලා තියෙන්නේ? ඒ කරදරේ විපත්ති වෙලා ඔබ එනවා කියලා දැනගත්තම ඒ අම්මා තාත්තා පව අද ප්‍රතික්ෂේප කරනවා ඔබව. හැබැයි සලකනකම් හොඳයි. තේරෙනවද? ඔබ මොනවද කියන්නේ? ඒගොල්ලන්ට ඔබට තියෙන කාලේ කරනකම් හොඳයි. අන්තිම මොකද ඔබ විපත්තියට වැටිලා ඔබගේ සහෝදරයා ළඟට ඔබගේ දෙමාපියෝ ළඟට යද්දී අද ඒ දොරවල් වැහෙනවා. මේක කොහෙවත් නෙමෙයි කියලා තියෙන්නේ. දෙවියන් වහන්සේගේ වචනේ. ඒක නිසා ඉතින් මම හිතනවා ගොඩාක් අපිට තියෙන අවුරුද්දක්ම කතා කරන්න. ඒක නිසා මම හිතනවා ඊතෝපදේශයේ 27 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයෙන් අද දවසේ නවත්තමු කියලා. මේක පුතේ මම අද කතා කරව ප්‍රමාණයට වැඩිය ඔබ මේක මේ අද 27 ඔබ 10 පාරක් විතර කියවන්න. තේරෙනවද? මම මේ කතා කරපු දෙයට වැඩිය දෙවියන් වහන්සේ ඔයගලන්ට දේවල් කතා කරා. එහෙම තමයි දෙවියන් වහන්සේ කතා කරනවා කියලා කියන්නේ. තේරෙනවද? යසන්ත කුමාර මම ඔයාටත් එක්ක කතා කරන්න පුතේ. ඔයාට බයිබලයක් නැත්නම් ඔයාට පුළුවන් ෆෝන් එකෙන් බයිබලයක් ඩවුන්ලෝඩ් කරගන්න. තේරෙනවද? මේ වචනේ අරගෙන ඔබ 10 පාරක් විතර කියවන්න. මෙනෙහි කරන්න. මෙනෙහි කරගත්තම දෙවියන් වහන්සේ කතා කරයි. ඔබගේ මොනවාද තියෙන අඩුපාඩුව? ඔබගේ මොනවාද තියෙන වැරද්ද? ඇයි ඔබ අද රෝගී වෙලා ඉන්නේ කියලා දෙවියන් වහන්සේ මේ වචනේ තුලින් කතා කරයි. මොකද ස්වාමින් වහන්සේට පුළුවන් දැන් මේ මගේ මුඛයෙන් කතා කරන මේ වචනය දැන් 20ක් 18ක් 20ක් අහගෙන ඉන්නවා කියන්නකෝ. ඒ 20 දෙනාට වචන 20ක් එකපාර ඒ පිට වෙන මගේ මුඛයෙන් පිටෙන එක වචනේ වචන 20ක් හැටියට යවන්න. එක එක්කෙනාට එක එක විදිහට තේරුම් ගන්න පුළුවන්. තමන්ගේ තියෙන අවශ්‍යතාවය අනුව දෙවියන් වහන්සේ ඔබට මේ වෙලාවේ කතා කරන්න පුළුවන්. තේරෙනවද? ඒක නිසා ඔබ දැන් මේ අද දවසේ කතා කරපු මේ වචන 10 ඔබ 10 පාරක් කියවලා බලන්න. ඔබට ගොඩාක් දේවල් දෙවියන් වහන්සේ කතා කරයි. මම කතා කරාට වැඩිය දේවල් දෙවියන් වහන්සේ ඔබට කතා කරා. අපි ස්වාමීන් වහන්සේ කතා කරනවා කිව්වට ස්වාමීන් වහන්සේ කතා කරන්නේ අපි දෙවියන් වහන්සේ තුල මොනවාද දෙවියන් වහන්සේ තුල අපි උන්වහන්සේගේ වචනේ කියවදි තමයි.
තේරෙනවද? ඒ කියවද්දී අපිට හඬ ශබ්දය ඇහෙනවා. තේරෙනවද? අපිට දැනෙනවා ඒක. මේ කතා කරන්න ඕන දේවල් ස්වාමීන් වහන්සේ අපිට උගන්වනවා. එතකොට දැන් මේක අපි 10 පාරක් විතර කියවද්දී දෙවියන් වහන්සේ මං අද ඔබට කතා කරාට වැඩිය පුදුම දේවල් දෙවියන් වහන්සේ ඔයගොල්ලන්ට කතා කරයි. තේරෙනවද? කරලා බලන්නකො මං කිව්වට. හැබැයි දැන් මේක අහලා ඉවරලා ඔබ ගිහිල්ලා සින්දුවක් දාගෙන අද ගොඩාක් අයගේ ජීවිතේ එහෙම තමයි මෙයා වෙන්නේ. එහෙම හිටපු අයගේ ජීවිත විනාශ වෙලා ගියා පුතේ. තේරෙනවද? සභාවට ඇවිල්ලා নমස්කාර කරලා ගීතිකා කියපු අය කටහඬ ලස්සනයි කියලා දැනගත්තට පස්සේ මොකද උනේ? රෙස්ටුරන්ට් ගානේ කියලා සින්දු කියන්න ගත්තා. එක එක්කෙනාට සින්දු කිය දාන්න ගත්තා. අද මොකද දන්නවද වෙලා තියෙන්නේ? අද ඊට පස්සේ සභාවෙන් ඈත් වෙලා ඒගොල්ලෝ ආස ලෝකේ දේවල් වලට යන්නේ. ඒ වගේ ඔබ මෙතනින් ඉවරුනාට පස්සේ ගිහිල්ලා වෙන දේවල් කරන්න යන්න එපා. ඔබට ඕනේ නම් දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම ඔබ මේක නිදා ගන්න ඉස්සෙල්ලා අද දවසේ මේ හිතෝපදේශයේ 27 වෙනි පරිච්ඡේදයේ පද 10 විතරක් 10 පාරක් කියවන්න. කියවලා ඔබ නිදා ගන්න. පුදුම හාස්කම් පුදුම විදියට දෙවියන් වහන්සේ එල්ලි වෙනකන් ඕගොල්ලන්ට කතා කරයි. දෙවියන් වහන්සේ එල්ලි වෙනකන් ඕගොල්ලන්ට ස්වාමීන් වහන්සේ මඟ පෙන්වයි. ඒක තමයි මඟ පෙන්වීම කියන්නේ. තේරෙනවද? මේ ඒක තමයි ස්වාමීන් වහන්සේ කතා කරනවා කියලා කියන්නේ. එහෙම කතා කරන්න. ඉතින් මට මතකයි මම ඉස්සර ලංකාවෙද්දී මම සභාපාලකයෙක් හැටියට සේවය කරන්න ගත්තේ මොනවද මම 2001 ඉඳලා මගේ දරුවෝ හම්බුනාට පස්සේ තමයි මම සභාපාලකයෙක් හැටියට සේවය කරන්න ගත්තේ. ඉතින් ඒ සේවය කරද්දී පාවකලාට මම ගොඩක් වෙලාට සභාවට උදව් කරගෙන ඉන්නවා මිසක් එහෙම බාර අරගෙන මම කරන්නේ නැහැ සභාවක්. ඇයි ඔයගොල්ලෝ දන්නවා දෙවියන් වහන්සේට එහෙම අපි මේ සේවය කරද්දී ස්වාමීන් වහන්සේ පාන්දරට නැගිටින්න දෙන්නේ නැහැ ඒ දවස්වල. නැගිටින්න දෙන්නේ සේවයට යන්න ඉස්සෙල්ලා දවසේ අපි නිදාගන්නෙත් මේ 11:00ට 12:00ට විතර දෙකට විතර නැගිටලා පවකලාට මේ දේශනා කරනවා. අපි අහගෙන ඉන්නවා. දේශනාව ඇහෙනවා. ඉතින් මම ඔයගලන්ට මේ කියලා දෙන්නේ කොහොමද ස්වාමින් වහන්සේගේ හඬ ශබ්දය ඇහෙන ක්‍රම. තේනවද? ඔබ මගේ භාර්යාවයි හැමදාම පුරුදු වෙලා තියෙනවා නිදාගන්න ඉස්සෙල්ලා මේ දේශනාවක් අහලා නිදාගන්න. හැබැයි ඒ දේශනාව අහගෙන ඉන්නවා අපි. අහගෙන ඉන්නවා භාගයක් විතර ඇහෙද්දි පාගලට අපිට නිින්ද ගිහිලා වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒත් ඉන්නේ අර දේශනාවෙම තමයි. ඉතින් අපිට හොඳ නිින්දක් ගිහිලා උදේ නැගිටිද්දි අපි දන්නෙත් නෑ අපිට නිින්ද ගිහිලා. ඉතින් පුතේ දුවේ මම ඔයගලන්ට අවවාදයක් කරන්න කැමතියි. ඔබ සින්දු අහන්න කැමති කෙනෙක් නම් ඔබ එක ලෝකේ දේවල් බලන්න කැමති කෙනෙක් නම් ඔබ ඒ වගේ දෙවියන් වහන්සේගේ දෙයක් අහලා බලලා කියවලා ඔබ නිදා ගන්න. නිින්ද යන්නේ නැහැ කියපු කෙනා ඊට පස්සේ ඇහැරෙන්න අමාරුයි කියලා කියයි. එච්චර නිින්ද ගියා කියලා කියයි. ස්වාමීන් වහන්සේ ඔබට හොඳ රාත්‍රියක් දෙන්න යනවා. දෙවියන් වහන්සේ තුල හොඳ ජීවිතයක් ගත කරන්න. ඔබගේ ජීවිතය වෙනස් කරගන්න. හරිම ලස්සනයි පුතේ මේ දෙවියන් වහන්සේ තුල යන ගමනේ අපි මොන ප්‍රශ්න ආවත් මොන ගැටලුව ආවත් ඒ දේවල් අපේ කරට ගන්න එපා. දැන් මොකද මට කියලා මේ ප්‍රශ්න ගැටලු නැතුව නෙමෙයි. නොඑක් විදියට ප්‍රශ්න ගැටලු එනවා දවස ගානේ එක අලුත් දේවල් එනවා. නමුත් මගේ මේක තමයි මම එකක්වත් ගන්නෙ නෑ. ඇඟට ගන්නෙ නෑ. ඔළුවට ගන්නෙ නෑ. හේතුව තමයි ඒක මට අවශ්‍ය නෑ. මොකද අපි ගීතිකාව ගායනා කරා මා බලවත් කරන්නව තැනන් වහන්සේ දුර මට සියල්ල කරන්න පුළුවන්. මම දකිනවා මාත් එක්ක ඉන්න මේ මගේ සභාවේ දරුවෝ දකිනවා මම කොච්චර සැහැල්ලුවෙන් ජීවත් වෙන කෙනෙක්ද කියලා. ඇයි ඒ අවශ්‍යතාවයක් නෑ අපි දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන දේ ස්වාමීන් වහන්සේ කියනවා නුඹගේ දෑතට හවුවෙච්ච දේ වීරයෙන් කරපන්. එච්චරයි. ස්වාමීන් වහන්සේ පුතේ අපේ හැමදේම විසදනවා. තේරෙනවද? ඔබ ප්‍රශ්නේ ජීවත් වෙන්න එපා. ගැටලුවේ ජීවත් වෙන්න එපා. මොකද අපි මේක කියවද්දිම බලන්න 27 එක පළවෙනි පදයේම කියනවා හෙට ගැන පාරට්ටු කර නොගන්න මක් නිසාද දවසක් ඇතුළතදී මොනවා සිදු වේදයි නුඹ නොදන්න හේනේ. ඒක නිසා අපි ගොඩාක් කල්පනා කරන්න යන්න එපා. ගොඩාක් දේවල් හිතන්න යන්න එපා. ඔබට රෝගයක් තිබ්බත් අනේ මම මේ රෝගේ ජීවිත කාලේ මෙහෙම ඉදීද කිය හිතන්න යන්න එපා. නෑ.
මේ රෝගය අද විතරයි. හෙට සම්පූර්ණයෙන්ම සුව වෙනවා. ඒ බලාපොරොත්තු වෙන්න. ඒ දවස ස්වාමීන් වහන්සේ ඔබට දෙන්න යනවා. අද දවසේ උන්වහන්සේ ඒ දවස දෙන්න යනවා. හැමතිස්සෙම විශ්වාස කරන්න දෙවියන් වහන්සේ දැන් මාව සුව කරන්න යනවා. මොකද ස්වාමීන් වහන්සේගේ වචනේ කියන්නේ හාස්කම සිදු වෙන්නේ ඔබගේ ඇදහිල්ල තුලයි. තේරෙනවද? ඔබගේ ඇදහිල්ල තුලයි. ඇදහිල්ල කියන්නේ බලාපොරොත්තු වෙන දේවල් ගැන සහතිකයක්. තේරෙනවද? නොදක්නා දේවල් ගැන ඔප්පුවක්. තේරෙනවද? අපිට නැහැ නමුත් අපිට ස්වාමීන් වහන්සේ ලියලා කරලා දීලා තියෙනවා. මේක ඔබගේ ජීවිතේ වෙන්න යනවා කියලා. තේරෙනවද? බලාපොරොත්තු වෙන දේවල් ගැන සහතිකයක්, නොදක්නා දේවල් ගැන ඔප්පුවක්. ස්වාමීන් වහන්සේ ඒක තමයි ඇදහිල්ල කියන්නේ. තේරෙනවද? අපිට නැති දේ ගැන අපිට අයිතියක් දීලා තියෙනවා. එහෙනම් ඔබ ඇදහිල්ලෙන් ඉන්න. දෙවියන් වහන්සේ දැන් මගේ ජීවිතේ හාස්කම කරන්න යනවා. දෙවියන් වහන්සේ මගේ ජීවිතේ දැන් මගේ ප්‍රශ්නේ විසඳන්න යනවා. තේරෙනවද? එහෙම ඉන්න. ඒ වගේම තමයි ඊට වැඩිය ලොකු බලාපොරොත්තුවකින් ඉන්න. දෙවියන් වහන්සේ දැන් ආවොත් දැන් මාව ස්වාමීන් වහන්සේ ඔසව ගන්නට යනවා. මේ හාස්කමට ඒ වගේම රෝග සුවයට වැඩිය ඔබ හොයන්න යසන්ත පුතේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයට මං කොහොමද ඇතුල් වෙන්නේ කියලා. තේරෙනවද? ඔබ අද ඇවිදින්න බැරුව ඉන්නවා ඇති. ඔබ නැමෙන්න බැරුව ඉන්නවා ඇති. ඔබ ඒ ගැන දුක් වෙන්න යන්න එපා. අද ඔබට ඒ වගේ තත්ත්වයක් ඇති වෙච්ච නිසා තමයි අද ඔබ දෙවියන් වහන්සේගේ වචනය අසන්නේ. දෙවියන් වහන්සේට ස්තුති කරන්න. මාව මේ තත්ත්වයට දැම්මේ ඔබ වහන්සේ මං අද හොඳින් හිටියනම් මගේ ජීවිතේ විනාශ වෙලා තියෙන්න පුළුවන්. අද මාව මේ තත්ත්වයට දාපු නිසා තමයි, මාව මේ කරදරයට දාපු නිසා තමයි, මාව මේ පීඩාවට දාපු නිසා තමයි, මාව මේ රෝගයට දාපු නිසා තමයි අද මා දෙවියන් වහන්සේව දකින්නේ. ඒ ගැන ඔබ දෙවියන් වහන්සේට ස්තුති කරන්න. පුතේ අපේ ජීවිතය ගෙයක් හදලා ඉවර වෙන්න නෙමෙයි. අපේ ජීවිතේ ඉඩමක් අරගෙන ඉවර වෙන්න නෙමෙයි. වාහනයක් අරගෙන ඉවර වෙන්න නෙමෙයි. තේරෙනවද? නැත්තම් පෙන්ෂන් එක එනකම් වැඩ කරලා පෙන්ෂන් එකෙන් ආයි පෙන්ෂන් ගිහිල්ලා මොනවද කියන්නේ නැහින දෙහින කාලේ බණක් භාවනාවක් කරගෙන ඉන්න නෙමෙයි අපේ ජීවිතය. අපේ ජීවිතය අපි මේ ගමන සදාතන ජීවිතයට යන්නයි. තේරෙනවද? අපේ ආත්මය මැරිලා මේ නරකාදියට යන්න නෙමෙයි. ස්වාමින් වහන්සේත් එක්ක සදාකාලෙන් සදාකාලයට ජීවත් වෙන්නයි. සදාතන ජීවිතය හොයන මාර්ගයට එන්න ස්වාමින් වහන්සේ තුල ලෝකයේ දේවල් හොයන්න යන්න එපා. අද ලෝකයේ දේවල් හොයන මිනිස්සු විනාශ වෙලා යනවා. අපි ඒ අය පාරක් ගායනේ අපි දකිනවා. අපි දැක්කම හැංගෙනවා පංගුවක් අය. ඉතින් ඒ තමයි ලෝකයේ දේවල් හොයන මිනිස්සු. ඉතින් ස්වාමීන් වහන්සේ තුල ඔබ හැම කෙනෙකුටම ජේසුස්පීටයි කියනවා මම මේ වෙලාවේ රෝගීව ඉන්න අයට මම ජලය යාච්ඡා කරලා දෙන්න යනවා, තෙල් යාච්ඡා කරලා දෙන්න යනවා. මම විශ්වාස කරනවා ඔබ මොන රෝගයෙන් හිටියත් දියවැඩියාව, කොලෙස්ටරෝල්, හන්දිපත් අමාරුව, ආතරයිටිස්, රූමැටික්, මොනවාද තයිරොයිඩ්, ඔළුව කැක්කුම්, කොන්ද කැක්කුම්, මේ මොන රෝගී හිටියත් ඔබ මේ වෙලාවේ ජලය ගන්න ජලය භාජනයක් ඔබ ගන්න අරගෙන ඒ වගේම තෙල් ඔබ අරගෙන ඔබ යාච්ඡා කරලා ඒ තෙල් ආලේප කරලා ජලය බොද්දි දෙවියන් වහන්සේ ඔබට සම්පූර්ණ රෝග සුවය ස්වාමීන් වහන්සේ දෙන්න යනවා. මම මේ වෙලාවේ යාච්ඡා කරන්න යනවා ඔබට. සුදෝ බලවන්ත දෙවි පියාණනි, නාසරේති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීනි, මේ ජලය දෙවියන් වහන්සේ ස්වාමීනි අතැතිව ඉන්නා වූ දෙවියන් වහන්සේ ස්වාමීනි මේ දරුවෝ බාර කළා මම යාච්ඡා කරනවා. මේ තෙල් අතැතිව ඉන්නා වූ මේ දරුවෝ මම බාර කළා මම යාච්ඡා කරනවා. ස්වාමීනි ඔබ වහන්සේ දෙවියන් වහන්සේ මේ ජලයට, මේ තෙල් වලට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න, ආශිර්වාද කරන්න ස්වාමීනි. සුවය ඔබ වහන්සේ නිදහස් කරන්න ස්වාමීනි. ස්වාමීනි මොන රෝගේ තියෙන අය බිව්වත් දැනවසේ වගේම දරුවෝ නැතුව දැනවසේ ඉන්න අය දැනවසේ මේ ජලය බොද්දි දෙවියන් වහන්සේ මේ තෙල් ආලේප කරද්දී ස්වාමීනි ඔවුන්ගේ දැනවසේ ගර්භාෂය ඇරෙන්න ඕනේ, ගර්භාෂවල ජීවනය ඇති වෙන්න ඕනේ. ඒ වගේම පුරුෂයාගේ දැනවසේ ශක්තිය, පුරුෂ ශක්තිය දරුවෙක් හදන්න පුළුවන් ඒ ජීවනය දෙවියන් වහන්සේ වර්ධනය වෙන්න ඕනේ කියලා මම යාච්ඡා කරනවා ස්වාමීනි. දෙවියන් වහන්සේ වහන්සේගේ හස්තයට සියල්ල බාර කරනවා. ස්වාමීනි ඒ වගේම යක්ෂ අන්ධකාර බලවේගයකින් ඉන්න අය කෙනෙක් මේ ජලය බොනවද? ස්වාමීනි ඔවුන්ගේ ශරීරයේ තියෙන ඔය සියලුම යක්ෂ අන්ධකාර බලවේග ස්වාමීනි ඒවට දැනවසේ යම් දේවල් කාලා බීලා තියෙනවද ඒවා මමනේ টয়ලට් එකෙන් ගිහිලා සම්පූර්ණයෙන්ම සුව වෙන්න ඕනේ කියලා මම යාච්ඡා. ස්වාමීනි නැවත මේ ජලයේද තෙල්ද ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා. ආශිර්වාද කරනවා, ආශිර්වාද කරනවා. නාසරේති යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්.
ජලයේ තෙල් යාච්ඡා කරගත්තු අය තෙල් ආලේප කරලා ජලය පොඩ්ඩක් බොන්න මම ඔබට තව ටිකක් මම යාච්ඡා කරන්න ඔබ බොන ගමන් ඉන්නවා නම් මට දාන්න මේ වෙලාවේ කමෙන්ට් එකක් මම දැන් ජලය බොනවා කියලා ඊට පස්සේ බීලා ඉවරනට පස්සේ මා බීලා ඉවරයි කියලා කමෙන්ට් එකක් දාන්න මම යාච්ඡා ඉවර කරන්නට යනවා සුදු බලවන් දෙවි පියාණන් වහන්සේගේ හස්තයේ මේ වෙලාවේ මේ ජලය පානය කරන්නව දෙවියන් වහන්සේ මේ දරුවෝ බාර කළා මම යාච්ඡා කරනවා මගේ තාත්තේ ඔබ වහන්සේ ස්වාමීනි මේ වෙලාවේ දෙවියන් වහන්සේ ස්වාමීනි මේ අයට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න ඔබ වහන්සේ කරුණා පුදුම ප්‍රේමය දෙවියන් වහන්සේ ස්වාමීනි මේ දිය වැඩියාව තියන අය දෙවියන් වහන්සේ කොරස්ට්‍රෝල් තියන අය දෙවියන් වහන්සේ හන්දිපත් අමාරු දෙවියන් වහන්සේ තියන අය දෙවියන් වහන්සේ යක්ෂාන්තකාර බලවේග තියන අය දෙවියන් වහන්සේ ගර්භාෂ දරුවෝ බලාපොරොත්තු වෙන දරුවෝ පුරුෂ ශක්තිය නැතුව ඉන්න අය දෙවියන් වහන්සේ මේ ජලයේ බොද්දි දෙවියන් වහන්සේ ස්වාමීනි මම යාච්ඡා කරනවා දෙවියන් වහන්සේ ස්වාමීනි මේ අබල දුබල තන් දෙවියන් වහන්සේ සියලු රෝග සම්පූර්ණයෙන් පහවලයන්ට ඕනේ ස්වාමීනි මේ ජලයේ බොද්දි දෙවියන් වහන්සේ ස්වාමීනි ඔවුන්ගේ ශරීරවල තියෙනවා දෙවියන් වහන්සේ සියලුම දෙවියන් වහන්සේ මතුරලා දීපු දේවල් අඩවින කොඩවින බන්ධන දෙවියන් වහන්සේ ස්වාමීනි මේ ශරීරය ඇතුලේ තියෙනවා ඒ දේවල් ස්වාමීනි නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් එළියට එන්න ඕනේ කියලා මම යාච්ඡා කරනවා යේසුගේ නාමයෙන් නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ඒ සම්පූර්ණයෙන්ම එළියට එන්න ඕනේ අනකරන යේසුගේ නාමයෙන් මම යාච්ඡා කරන ස්වාමීනි මේ ජලය දෙවියන් වහන්සේ ස්වාමීනි බීපු අයගේ ශරීරය තුල දැන් ස්වාමීනි වහන්සේගේ දෙවියන් වහන්සේ ක්‍රියා කරන්න ඒක දිව්‍ය ඖෂධයක් ඇරෙන්න වහන්සේ ක්‍රියා කරන්න යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීනි යම් රෝගයක් තියෙනවා ජලය බීපු කෙනෙක්ගේ ශරීරය තුල නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් මම අනක කරනවා ඒ දේවල් එළියට එන්න ඕනේ යේසුගේ නාමයෙන් ඕ ටොයිලට් එකෙන් ගිහිලා රෝගේ සුවය ලබන්න වමනෙන් එළියට එන්න ස්වාමීනි මේ දේවල් සම්පූර්ණයෙන්ම ස්වාමීනි රෝගීකාරී කොටස් මේ ශරීරය ඇතුලේ තියෙනව දේවල් දෙවියන් වහන්සේ කැල්සියම් යේසුස් වහන්සේගේ නාමයෙන් එළියට වරෙන් කියලා මම අනකරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් මම අනකරන රෝගය පහවෙලා ඵලයන් නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් රෝගය පහවෙලා ඵලයන් යේසුස් වහන්සේගේ නාමයෙන් ලේවල බලේ ස්වාමීනි වහන්සේගේ හස්තයට මේ දරුවෝ බාර කරන සුවය ඔබ වහන්සේ මේ රාත්‍රී කාලේ දැනවස විදිල්ලක් වගේ ස්වාමීනි දෙවියන් වහන්සේ මේ රෝගී වෙ ඉන්නව මේ අසන්ත පුතා ඇතුළු රෝගී වෙලා ඉන්න කෙනෙක් තුරට ඔබ වහන්සේ දැනවස අද රාත්‍රියේ විදිල්ලක් වගේ ඔබ වහන්සේගේ සුවය දෙවියන් වහන්සේ ස්වාමීනි ඒ විදිල්ල කොටද්දී දැනවස ඒ එළියේ දැනවස ස්වාමීනි එන්නව පොළොවට ඇවිල්ලා වදින්නව වගේ කරන්ට් එක දැනවස ඔළුවට වැදිලා දැනවස ස්වාමීනි කකුල් අතපය වලින් දැනවස ස්වාමීනි ඒ රෝග විශ්සි වෙලා යන්න ඕනේ අද රාත්‍රියේ ඔබ වහන්සේ සුවය නිදහස් කරන්න ඕනේ කියලා මම යාත්‍රා කරන පුදුම හාස්කම දෙවියන් වහන්සේ ස්වාමීනි මේ වචනේ 10 පාරක් කියවලා ඔවුන් නිදාගද්දී පුදුම දේ බලවත් දේ දැනවස පුදුම හාස්කම් ඔවුන්ගේ ජීවිතේ වෙන්න ඕනේ කියලා රෝග පහවෙලා යන්න ඕනේ කියලා මම යාත්‍රා කරනවා ස්වාමීනි වහන්සේගේ හස්තේ මේ සෑම දරුවෙක් බාර කරනවා ආශිර්වාද කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් සාය ආමේන් ජේසුස් පීඨයි පියාදර දේව දරුවනේ අපි හෙට දවසේ 96 වෙනි යාච්ඡාව තුළින් 195 වෙනි යාච්ඡාව තුළින් අපි හෙට දවසේ හමු වෙමු ජේසුස් පීඨයි සුබ රාත්‍රියක් මම කිව්වා වගේ මේ වචනේ 10 පාරක් කියවලා නිදා ගන්න දෙවියන් වහන්සේ බලවත් දේ පුදුම දේ කරනවා ඔබට ආයේ මේ යාච්ඡාව දාලා අහගෙන එහෙම නිදාගත්තත් කමක් නැහැ දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනවා ජේසුස් පීඨයි